Ladies and gentlemen, fashion enthusiasts and aspiring designers. So today, welcome to the most anticipated event of Recording in the season, progress. En Vogue. So today, we invite you to step into the glamorous world of fashion, where creativity knows no bounds and style is a canvas for self-expression. So whether you're a seasoned fashionista or someone who's just beginning to dream in stitches and fabrics, we have got you covered. Okay, so let's go to this session. So here we are going to hear the experience of a designer in the fashion industry and get your doubts cleared. What is a designer journey and story of upcycling? Designer කෙනෙක්ගේ journey එක කොයි වගේද? අප්සයික්ලින් කියන්නේ මොකක්ද? අප්සයික්ලින් වල කතාව මොකක්ද? මෙන්න මේ දේවල් ගැන කතා කරන්න තමයි අද අපි සෙෂන් එක කරන්නේ. ඉතින් සෙෂන් එක පටන් ගන්න කලින් ඕගොල්ලන්ට පුංචි මතක් කිරීම් කීපයක් තියෙනවා. සෙෂන් එක පිළිබඳව මොනවම හරි ප්‍රශ්නයක් ඕගොල්ලන්ට දැනගන්න තියෙයි නම් ඒ ප්‍රශ්නය මගෙන් හරි එහෙමත් නැත්නම් ඕගොල්ලන්ගේ WhatsApp ඇඩ්මින් හරහා ඕගොල්ලන්ට ප්‍රශ්නය යොමු කරන්න පුළුවන්. ඕගොල්ලෝ මට එහෙම නැත්නම් WhatsApp එකේ ඇඩ්මින්ට ප්‍රශ්නය යොමු කරාම ඒ ප්‍රශ්නය අපි අපේ ස්පීකර්ට යොමු කරලා ඕගොල්ලන්ගේ ප්‍රශ්නයට පිළිතුරු සපයනවා. ඒ වගේම තවත් කියන්න දෙයක් තියෙනවා. අපි ෆිසිකල් වර්ක්ෂොප්ස් කීපයක් පවත්වන්න සූදානම් වෙලා ඉන්නවා. ඒ ගැන කරුණු සෙෂන් එක අවසානයේදී අපි හැමෝටම කියනවා. ඒක නිසා හැමෝම සෙෂන් එක ඉවර වෙනකන් අපිත් එක්ක රැඳී ඉන්න. සෙෂන් එක ඉවර වුණාම අපි ඔයගොල්ලන්ට ඒ විස්තර ටිකක් කියන්නම්. So let's get into the session. So I would like to introduce esteemed speaker for today's session, Mrs. Lonali Rodrigo, the founder and the lead designer at House of Lonali. So, Mrs. Lonali, from now, stage is yours to conduct the session. Thank you. Before I start, just want to check if you can see me, everyone, and can hear me. Yes, thumbs ma'am. up, maybe thumbs. Everybody can hear me, ne? Okay. So I'll do the session both in English and Sinhala, so that there is no language barrier, so that everybody can understand. සිංහලෙන් නම් සමහර වචන නෑ, අප්සයික්ලින් වලටත් සිංහල වචනයක් නැහැ. නමුත් අපි ලැන්ග්වේජස් දෙකෙන්ම මේ සෙෂන් එක කරගෙන යමු. මම හිතන්නේ මගේ ප්‍රසන්ටේෂන් එක දානවා නම් ප්‍රසන්ටේෂන් එක දානකම් මං පොඩි ඉන්ට්‍රොඩක්ෂන් එකක් දෙන්නම්. අපි වැඩිපුර අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඩිසයිනර් ජර්නි එක වගේම අප්සයික්ලින් ස්ටෝරි එක. මං ඔයගොල්ලන්ට ස්ටාර්ට් කරන්නම් පොඩ්ඩක් ඩිසයිනර් ජර්නි එක ගැන කියන්න. මම ප්‍රොෆෙෂනලි ඩිසයිනර් කෙනෙක්, qualified ඩිග්‍රී එකකුත් එක්ක. දැනට අවුරුදු 10කට ඉස්සෙල්ලා තමයි ඩිග්‍රී එක කරේ, කියන්නේ ටිකක් කල්. මම ඇයි මේ ටයිම්ස් කියන්නේ ගොඩක් වෙලාවට ෆැෂන් ඉන්ඩස්ට්‍රි එක කිව්වහම relevant කියන වචනේ is very important part for a fashion designer, because if you are not relevant to, you can be a designer for 50 years or 60 years, but you have to be relevant. That's the most important thing, as I feel. So අවුරුදු 10කට ඉස්සෙල්ලා graduate වෙච්ච ගමන් යුනිවර්සිටි එකෙන් එළියට මම ඇකඩමි ඔෆ් ඩිසයින් එකෙන් ග්‍රැජුවේට් උනේ. කරලා තමයි first thing was to start my own brand. ඇත්තටම ගොඩ යුනිවර්සිටි එකේ කාලේ කරපු ප්‍රොජෙක්ට් එකක් ඉන් තමයි අයිඩියේෂන් එක ආවේ මේ වගේ අහකන වේස්ට් වලින් කලෙක්ෂන් එකක් කරන්න. ඊට පස්සේ කලෙක්ෂන් එකට
awards දෙක තුනක් හම්බුණා, recognition හම්බුණා. ඊට පස්සේ university එකෙන් out වෙනවත් එක්කම opportunity එකක් හම්බුණා. venture capital competition එකට pitch කරලා investors ලාත් එක්ක business එක මේ idea එකක් ඇත්තටම business එකක් කරන්න. so ඒ තමයි 2012 ඒ opportunity එකත් එක්ක House of Lonali එක පටන් ගත්තේ. ඉතින් ඒ කතාව කියන්න හේතුවත් මම හිතන්නේ ගොඩක් අපිත් එක්ක අද join වෙලා ඉන්නවා university students ලා, graduates ලා, students ලා, ගොඩක් young designers ලා. ඒක හින්දා මම ඒක mention කරේ ඔයගොල්ලන්ට opportunities ගොඩාක් තියෙනවා ඉස්සරට වඩා. අවුරුදු 10කට ඉස්සෙල්ලා මම පටන් ගන්නකොට sustainability කියන එක ඇත්තටම industry එකේ තිබ්බ වචනයක්. නමුත් අපි consumers ලා අහලා තිබෙන්නේ නැහැ, brands තිබෙන්නේ නැහැ. ඒ ගැන අහලා තිබෙම නැති දෙයක්. upcycling කියන එක නම් කීයටවත් අහලා තිබෙන්නේ නැති වචනයක්. තාමත් ගොඩක් අලුත් වචනයක්. එතකොට ඒ කාලේ designer කෙනෙක් වෙනවා කියන එක was also a bit unorthodox. ඒ කියන්නේ parents ඔක්කොම doctors ලා, engineers ලා වෙන්න කියපු කාලෙක තමයි අර ළමයින් ඔක්කොම කාලෙක තමයි මම ලකිලි මගේ අම්මලා තාත්තලා සපෝට් කරා. මම ඩිසයිනර් කෙනෙක් ඩිසයිනින් කරන්න ඕනේ කියලා ඩිසයිඩ් කරේ. ඒ කියන්නේ ඒ කාලෙම අවුරුදු 10ක් ඉස්සෙල්ලා ගත්ත තින් ඒ කාලේ ඉච්චර එහෙම ඩිසයිනර් කෙනෙක් වෙනවා කියන එක more like a hobby. ඒත් එක්කම entrepreneurship කියන්නේ entrepreneurship කියන වචනේ අහලා තිබෙත් නැහැ. entrepreneurship කියන එක ගොඩක් වෙලාවට අලුත්ම වචනයක්. brands, own brands කියලා ගොඩක් තිබෙත් නැහැ. හරිම limited own brands තිබ්බේ. ඉතින් ඒ කාලේ තමයි මේ House of Lonali කියන brand එක පටන් ගත්තේ. දැන් ගොඩාක් environment එකයි industry එකයි හැමදේම ගොඩක් වෙලාවට කියන්නේ consumer වෙනස් වෙලා, consumer awareness වෙනස් වෙලා, environment එක, industry එක හැමදේම වෙනස් වෙලා තියෙන්නේ. ඉතින් ඒ කාලේ අපි පටන් ගත්තට වඩා ඒ කාලේ මම ඔයගොල්ලන්ට කියන්න පුළුවන් මම face කරපු challenges. නමුත් දැන් ඔයගොල්ලෝ ඔයගොල්ලෝගේ brand එකක් start කරනවා නම් හරි designer කෙනෙක් හැටියට මම හිතන්නේ තියෙන challenges උයි, තියෙන understanding එකයි, perception එකයි, identity එක build කරන්නේ කොහොමද designer කෙනෙක් හැටියට, ඒ ඔක්කොම දැන් කාලේ වෙනකොට ගොඩක් වෙනස් වෙන්න ඕනේ. ඒවා ගොඩක් මං ඒ උත්තර ටික මං ඒ ටික example ඒ ටික තමයි එහෙම තමයි පටන් ගත්තේ. දැනට මං ඒ අවුරුදු 10ක් විතර තමයි House of Lonali එක start කරලා. මට පුළුවන්ද presentation එක full screen දාන්න පුළුවන්? right. මං ස්ලයිඩ් එක මාරු වෙනකොට පොඩි ඉන්ඩිකේටර් එකක් දෙන්න. next slide. මම ඔයගලන්ට පොඩ්ඩක් explain කරන්න කැමති sustainable fashion industry එකක මුලින්ම sustainable රුත් නෙමෙයි fashion industry එක මොකක්ද කියන එක. ඔයගොල්ලෝ ගොඩක් සමහර industry එකේ වැඩ කරලා ඇති, internships කරලා ඇති, ගිහිල්ලා ඇති, factories visit කරලා ඇති, projects කරලා ඇති, ගොඩක් ඇති. නමුත් මේක holistically ගත්තොතින් fashion industry එක කියන්නේ one of the largest economic businesses in the world. ඒ වගේම one of the second largest polluter in the world. This is also මම නම් මගේ introduction එක හැටියට මේක හරි interesting. නමුත් මොකද්ද නිකම් මේක අර නැතුවත් බැරි අතුවත් බැරි ඒ වගේ ඉන්ඩස්ට්‍රි එකක්. අපි ඉන්ඩස්ට්‍රි එක පටන් ගන්න තැන කිව්වොතින් අතන අපි customers ලා හැටියට designers අපි I think most of you are also designers, so we have two responsibilities in this whole chain. One is as a designer, one is as a consumer. We are all consumers. මේ ඉන්ඩස්ට්‍රි එක අපි ඇඳුම් අඳිනකන් තියෙන ඉන්ඩස්ට්‍රි එකක්, right? so අපි consumers ලා හැටියටත් අපි designers ලා හැටියටත් අපි roles දෙකක් play කරනවා. මේකෙදී මම හිතන්නේ අපි ගොඩක් වෙලාවට ගොඩක් තැන් identify වෙන්නේ නැහැ.
අපි කඩේකට ගියොත් ඇඳුමක් ගන්න ඇඳුමේ ලස්සන තමයි බලන්නේ. හින්දා as a designer what we also try to create is the beauty that we want to see in a garment. But I'm just bringing you out the rest of the things that goes inside a garment. ගොඩක් වෙලාවට අද world cotton day එක දවසේ cotton අපි ඇඳුමක් ගන්නකොට කොටන්ද කියලා බලනවද මේක 100% cotton ද 100% cotton කියන එක the best product fiber එක නැත්තම් cotton වලට යන cotton වලට තියෙන demand එකත් එක්ක production එක match කරන්න පුළුවන් the cotton farmers ලට given wages ඒගොල්ලන්ගේ fertilizers use කරන හින්දා ඒගොල්ලන්ට වෙලා දෙන health issues ඒවා ගැන අපි ඇඳුමක් cotton ඇඳුමක් ගන්නකොට බලනවාද අපි ඇඳුමක් ගන්නකොට මොනවාද මේක polyester ද මේක cotton ද කියන එක ගැන බලනවාද ඒ පැත්තක් ඒ තමයි ඇඳුමක් fashion industry එක පටන් ගන්න තැන cotton farmer කෙනෙක්ගෙන් නැත්තම් polyester factory එකකින් crude oil factory එකකින් තමයි polyester එක by product එකක් හැටියට හැදිලා එන්නේ ඊට පස්සේ polyester යනුයි මේ fibers ඔක්කොම එකතු වෙලා රෙදි හදලා රෙදි හදන වෙනම factories තියෙනවා textile mills ඒ රෙදි ආයි කොයි හරි රට අපි වගේ රටක කියන්නේ ගොඩක් වෙලාවට finish goods හදන රටකට ඇවිල්ලා එතන design ඒ process එකක් ලොකු process එකක් design කරලා merchandising කරලා ඔක්කොම ඇඳුමකට යන ඔක්කොම trims ඔක්කොම elements ඇවිල්ලා ඇඳුමක් හැදිලා එළියට එන රටක් ඊට පස්සේ ඒකේ packaging ඔක්කොමත් එක තවත් රටකට ගිහලා මේ process එක ලෝක වටේට යන දෙයක් next slide ඊළඟට තවත් රටක කියන්නේ යුරෝප් හරි වෙස්ටර්න් වර්ල්ඩ් එකේ මේක විකුණලා ඊට පස්සේ ඒගොල්ලෝ ඊළඟ සීසන් එකේ ට්‍රෙන්ඩ් එක මාරු වෙනවත් එක මේක හරියන්නේ නැහැ අපිට කියලා ඒක විසි කරනවා. ඕවගේ ගොඩ ගැහිලා එකතු වෙන මේ ඇඳුම් ටික ආපහු අපේ වගේ තර්ඩ් අපේ අපිට එනවා අඩුයි නමුත් ඇෆ්‍රිකා ෆිලිපීන්ස් ඉන්ඩෝනීසියා ඒ වගේ පැති රටවල් වලත් ඇෆ්‍රිකන් ගොඩාක් රීජන්ස් වලට මේ වගේ ඇඳපු සෙකන්ඩ් හෑන්ඩ් රෙදි ගොඩ ගැහිලා ලොකු ලෑන්ඩ් ෆිල්ස් හැදිලා තියෙනවා ඒ කියන්නේ ඒගොල්ලන්ට ඕනවටත් වඩා සෙකන්ඩ් හෑන්ඩ් ඇඳුම් මේ ඇවිල්ලා තියෙනවා මොකද මේ vicious consumption and vicious production mass production cycle එක හින්දා මේක තමයි මම දකින fashion industry එක designer කෙනෙක් හැටියටත් consumer කෙනෙක් හැටියටත් most importantly ඒකේ යම් කිසි වෙනසක් කරන්න ඕනේ කියලා හිතිච්ච හින්දා තමයි මම ඩිසයිනර් කෙනෙක් හැටියට මටත් තිබ්බා වෙන අනික් ඩිසයිනර්ස්ලා වගේ අලුත් රෙදි අරගෙන conceptualize කරලා ඒක තමයි මම ඉගෙන ගත්තේ ඩිසයිනර් කෙනෙක් හැටියට ඩිසයින් ස්කූල් එකට ගිහිල්ලා ඩිසයිනර් කෙනෙක් හැටියට හිතලා concepts build කරලා ඔයගොල්ලෝ දන්නවා ඔයගොල්ලෝ look boards හදලා mood boards හදලා අලුත් ඩිසයින් එකක් කරලා ඊළඟට ගිහින් රෙදි තෝරලා ඒ රෙදි මැච් කරලා අලුතෙන් ඩිසයින් එකක් හදන්නේ කොහොමද කියලා නමුත් මට ඕන වෙලා තිබ්බේ නෑ මේක හැමෝම කරන දේ ඇයි කොහොමද වෙනස් දෙයක් කරන්න පුළුවන් කියලා එතකොට තමයි හිතුනේ මෙච්චර රෙදි තියෙනවා මෙච්චර ඉන්ඩස්ට්‍රි එකේ මෙච්චර දේවල් අහක යනවා නම් ඇයි අහක යන දෙකින් මොන හරි එකක් නිර්මාණය කරන්න බැරි කියලා next slide please ඒත් එක්ක මේ අහක යන ඒවා අර ඉස්සෙල්ලා ස්ලයිඩ් එකේ පෙන්වනා වගේ ගොඩක් waste is basically money there is a huge potential and opportunity මේක අපි ගොඩක් වෙලාවට සල්ලි විදිහට හිතන්නේ නැහැ waste කියලා විතරයි හිතන්නේ නමුත් මේක ඇත්තටම සල්ලි වලට කන්වර්ට් කරන්න පුළුවන් දෙයක් කියලා තමයි මට බිස්නස් එකක් පටන් ගන්නකොට මම ඒක හිතුවේ නෑ නමුත් නිර්මාණ කරගෙන යනකොට හිතුණා මේ waste නෙමෙයි this is just raw material for another product කියලා මේ තමයි fashion industry එකේ impact එක මං personally ගොඩක් environment එකට ආසයි සතුන්ට හරි ආදරේ ඒ පරිසරය ගොඩක් වෙලාවට විඳින්න ආසයි කෙනෙක් එළියේ ගොඩක් වෙලාවට වැස්සට වඩා අවුවත් තිබ්බත් එළියේ ඉන්න කැමති කෙනෙක් that's just my personality and the identity so එහෙම ආස හින්දා වැඩිපුර මම ගොඩක් වෙලාවට කොහොමද මං නිර්මාණය කරන දේ පරිසරයට අහිතක් නොකර මිනිස්සුන්ට අහිතක් නොවන විදිහට නිර්මාණය කරන්නේ හදන්නේ how do I make the best product with the least impact to both human and environment කියන ඒක ගැන තමයි කල්පනා කරේ මේ fashion industry එකේ තියෙන ගොඩක් negative impacts ඔයගොල්ලෝ දන්නවා ඇති මේ උඩ පින්තූරෙන් තියෙන්නේ
LLC කියලා තිබ්බා කසකස්ථාන් වල C එකක් ඒකයි මේ ලෑන්ඩ් ලොක් C එකක් මේ ලෑන්ඩ් එක මැද තිබ්බ ඒක කොටන් ෆාමින් කසකස්ථාන් වල කොටන් ෆාමින් හින්දා අවුරුදු 20ක් ඇතුළත මුහුදෙන් පිටින්ම වැහිලා වැලි කන්දක් බවට පත් වෙලා තියෙනවා දැන්. එතකොට air pollution එක මම කියන්නේ air pollution එකයි water pollution එකයි ඩයි කරනවා නම් ඔයගොල්ලෝ බටික් කරන එක දන්නවා ඔයගොල්ලන්ට බලන්න පුළුවන් ඔයගොල්ලෝගේ ඩයි කරන බටික් වල කොහෙන්ද යන්නේ වතුර කොහෙටද රිලීස් වෙන්නේ ඒකේ තියෙන කෙමිකල්ස් මොනවද ඒක රිලීස් වෙලා යන්නේ කොහොමද වතුර ස්ට්‍රීම්ස් වලට එකතු වෙනවද වැවකට ගඟකට මුහුදට එකතු වෙනවද ඒවා කොහොමද ක්ලීන් කරන්නේ අපි ඒවා කරනවද හරියට ඒක අපේ රෙස්පොන්සිබිලිටි එකක් හැටියට ඩිසයිනර් කෙනෙක්ගේ රෙස්පොන්සිබිලිටි එකක් හැටියට අපි එච්චර ගන්නෙ නැහැ සාමාන්‍යයෙන් ඒක ගොඩක් වෙලාවට කම්ප්ලයන්ස් නැත්නම් ඉන්ඩස්ට්‍රි එකේ ගොඩක් වෙලාවට කම්ප්ලයන්ස් එක මැනේජර්ගේ රෙස්පොන්සිබිලිටි එකක් හැටියට තමයි දකින්නේ. නමුත් ඇත්තටම මම හිතන්නේ ඩිසයිනර් කෙනෙක්ට ලොකු රෙස්පොන්සිබිලිටි එකක් තියෙනවා ප්‍රොඩක්ට් එක හදන්නේ මොනවද රෝ මටීරියල් ස්ටේජ් එකේ ඉඳන් හිතන්න පුළුවන් නම් එතකොට මේ අන්තිම පින්තූර දෙකේ මැද තියෙන පින්තූරය ඔයගොල්ලෝ දන්නවද දන්නේ රානා ප්ලාසා ඉන්සිඩන්ට් එක බංග්ලාදේශ වල 2013 අප්‍රේල් 24 වෙනිදා මේ බිල්ඩින් එක කඩන් වැටිලා 1139 ජීවිත අහිමි වුණා ඒ වෙලා ඒකෙදිත් ඒක හේතුව උනේ ඒ ෆැක්ටරි එකේ ආයත දවසක් නිවාඩු ගන්න බැරි වුණා ඒ බිල්ඩින් එකේ කන්ස්ට්‍රක්ෂන් මේ රිපෙයාර් එකකට ඒ හින්දා ඒගොල්ලෝ අතුලට යනකොට බිල්ඩින්ම කඩන් වැටුණා රෙස්පොන්සිබිලිටි එක කවුරුත් ගත්තේ නැහැ බ්‍රෑන්ඩ් වල ලේබල්ස් උත් ෆැක්ටරිය හම්බුණා නමුත් ඒ බ්‍රෑන්ඩ්ස් ලේබල් එක ගත්තේ නැහැ ඒකෙන් ඇත්තටම අපි ඉගෙන ගත්තේ මේ මාස් ප්‍රොඩක්ෂන් එක ඩෙඩ්ලයින්ස් කියන ඒවා මීට් කරන්න ගිහිල්ලා මේ විශස් සයිකල් එක තමයි අපි ගන්නවා ඇඳුම් බ්‍රෑන්ඩ්ස් උයි මැනුෆැක්චරර්ස්ලායි ඒ ඩිමාන්ඩ් එකට මහනවා ඒ මහන මිනිස්සුන්ට හරියට වේජස් ගෙවන්නේ නැහැ රෑක් දවල්ක් බලන්න නැතුව මහන්න ගිහිල්ලා තමයි මේ බිල්ඩින් එක මේ වෙලා ඇපරල් ෆැක්ටරි එකේ විතරක් මෙයා කට්ටිය 1000 ගණන් මැරුණා අනික් ෆැක්ටරි ඔක්කොම එදා නිවාඩු දී අනික් බැංක්ස් උයි ඒ වෙන අනික් බිල්ඩින් එකේ තියෙන අනික් තැන් ඔක්කොම ඔෆිසස් ටික නිවාඩු දීලා තිබ්බා කොහොම හරි ඒ අපි ගොඩක් වෙලාට පරිසරය විතරක් නෙමෙයි ඒ හියුමන් සයිඩ් එක ගැන අපි කතා කරන්නේ නැහැ අපි ඒක පෙන්වන්නේ නැහැ ට්‍රාන්ස්පෙරන්ට් නෑ අපි ගොඩක් වෙලාට කවුද මහන්නේ මොනවද දාන්නේ කියන එක ගැන මේක තමයි මේ ඉන්ඩස්ට්‍රි එකේ තමයි මමත් ඕගොල්ලෝ ඔක්කොමලත් මම හිතන්නේ ඔයගොල්ලෝ ඉස්සරහට ඉන්න හදන ඉන්ඩස්ට්‍රි එකේ ඒ හින්දා ගොඩක් ඉම්පෝටන්ට් මේකේ තියෙන නෙගටිව් ඉම්පැක්ට්ස් ගැන හොයලා බලන්න කොහොමද ඩිසයින් කෙනෙක් හැටියට මේවා මිනිමයිස් කරලා ප්‍රොඩක්ට් එකක් ඩිසයින් කරන්න කියලා මම හිතන්නේ ඒක තමයි මම ඒක හිතලා නෙමෙයි පටන් ගත්තේ නමුත් ඒක යම් කිසි අදහසක් එක්ක පටන් ගත්තේ නමුත් දැන් අවුරුදු 10කට පස්සේ මම හිතන්නේ ඉස්සරහට යන ඩිසයිනර්ස්ලා මේ පැත්ත ගැන හිතුවේ නැත්නම් මුකුත් මේ ෆැෂන් ඩිසයිනර්ස්ලා නෙමෙයි ප්‍රොඩක්ට් ඩිසයිනර්ස්ලාද හැම ඉන්ඩස්ට්‍රි එකේ හැම ගොඩාක් දේවල් වලට මේ ඒ ඉන්ඩස්ට්‍රීස් වල නෙගටිව් ඉම්පැක්ට්ස් එන්වයරන්මන්ට් ඇන්ඩ් සෝෂල් ඉම්පැක්ට්ස් ගැන කල්පනා කරලා කරේ නැත්නම් ඒක සක්සස්ෆුල් වෙන්නේ නැහැ මොකද දැන් අපි ඔක්කොමලා අර මාස් කන්සම්ප්ෂන් එකේ ඇවිල්ලා හැමදේම ෆුඩ් ඉන්ඩස්ට්‍රි එක ගත්තත් කාලා ෆර්ටිලයිසර් දාලා පොළව පස් නරක් වෙලා සොයිල් ඔක්කොම මේ නාස්ති වෙලා ගිහින් තියෙන්නේ. ඉතින් ඔක්කොම කරලා ඉවරලා දැන් තමයි අපි ඉන්නේ ඊරායක තමයි දැන් තමයි ඔක්කොම රියලයිස් වෙන කාලේ. ඉතින් ඒ කාලේ මේක ගැන හිතුවේ නැතුව මොන හරි එකක් ඔයගොල්ලෝ ස්ටාර්ට් කරනවා නම් ඒක බිස්නස් එකක් වෙන්න පුළුවන් ප්‍රොඩක්ට් එකක් වෙන්න පුළුවන්. ඒක ලොකු ප්‍රශ්නයක්. ඉතින් ඔයගොල්ලෝ ඒ ප්‍රශ්නෙට ඇත්තටම මුණ දීලා ඒකට උත්තරයක් හොයාගෙන තමයි ඒ කරන ඩිසයින් වැඩේට බහින්න ඕනේ. Next slide please. පොඩි වීඩියෝ එකක් තියෙනවා මේක බලලා මම ඊටු ටික එක්ස්ප්ලেইন කරන්න.
wisely. Great little choices. ඒක ඇත්තටම කැප්චර් කරේ අපි දැන් අවුරුදු 10ක් වෙනවා බ්‍රෑන්ඩ් එක පටන් අරන් අපි තාම කියන්නේ අපි පොඩි ලොකු බ්‍රෑන්ඩ් එකක් නෙමෙයි සාමාන්‍ය ස්මෝල් මයික්‍රෝ ලෙවල් බ්‍රෑන්ඩ් එකක්. නමුත් පොඩි දේවල් කරන්න හරි making small steps is still important because small things can lead to big impact. That's how we think. Like පොඩි දේ අපි කරන දේ වැඩක් නෑ කියලා නොකර ඉන්නවට වඩා ඒ පොඩි දේ හරි කරන්න පුළුවන් නම් ඒ පොඩි දේවල් ගොඩාක් අය කරනකොට ඒකේ ඉම්පැක්ට් එක ලොකු වෙනවා. ඉතින් ඒකින්ද තමයි අපි අවුරුදු 10ක් තිස්සේ අපි කරන පොඩි සස්ටේනබල් පොඩි දෙයක් වුණත් අපි ඒක කරගෙන ගිහින් තියෙන්නේ. Visioning that small things can lead to big change. ඒකත් එක්කම what is sustainability to you? කවුරු කෙනෙක් කැමති නම් මයික් එක ඔන් කරලා sustainability කියන වචනේ define කරන්න, the way you understand, what you feel like what sustainability is. Anybody? මම හිතන්නේ ඔයගොල්ලෝගේ mics restrict කළාද දන්නේ නැහැ. Anyway, next slide please. For me, sustainability is an approach to design, source, manufacture, to use and dispose. Basically, all processes that involves a product. පටන් ගත්තොත් අපි පටන් ගන්න ඕන product එකක් design කරන design stage එකෙන් phone එකක්ද පොතක්ද ඇඳුමක්ද පෑනක්ද phone එකක්ද ඕන දෙයක් ගත්තොත් හැමදේම design process එකෙන් පටන් ගන්න. ඊට පස්සේ source කරනවා, manufacture කරනවා, use කරනවා, dispose කරනවා. ඔය process එක තමයි අපි යන්නේ. If you can approach this holistic approach in a way which you can maximize the benefit to people and the communities, and minimize the negative impact to the environment and people. අර අපි කතා කරපු දේවල් කියන්නේ අර ඉස්සෙල්ලා කතා කරපු process එක පුළුවන් නම් ඒකේ benefit එක maximize කරන්න මිනිසුන්ටත් communities වලටත් environment එකටත් negative impact එක අඩු කරන්න පුළුවන්. Next slide please. Basically visually පින්නෝතින් පරිසරයට වෙන ඒවා මිනිසුන්ට වෙන අහිතකර දේවල් ඔක්කොම අඩු කරලා මිනිසුන්ට සහ පරිසරයට වෙන හිතකාමී දේවල් වැඩි කරලා ඩිසයින් එකක් කරන්න පුළුවන් නම් that's basically what sustainability means to me, but also a lot of people have defined it this way as well. මේක ඇතුලේදී ගොඩක් ඉම්පෝටන්ට් වෙන එකක් තමයි මේ ලයිෆ් සයිකල් ඇනාලිසිස් කියන එක. මම කැමති දෙයක් මම ඕන ප්‍රොඩක්ට් එකක් දිහා සාමාන්‍ය බලනවා මේකේ කොහොමද මේ ලයිෆ් සයිකල් එක හැදිලා තියෙන්නේ කියලා. ගොඩක් වෙලාවට අපි ගන්න ගොඩක් ප්‍රොඩක්ට්ස් ලීනියර් ප්‍රොඩක්ට්ස් මෙහෙම ඇවිල්ලා ඩිස්පෝස් කරන ඒවා. ඒ කියන්නේ හදලා ඩිසයින් කරලා හදලා මැනුෆැක්චර් කරලා ඔක්කොම කරලා එළියට යනවා කුණු ගොඩට කුණු බක්කියට යනවා. නමුත් අලුත් විදියට හිතනවා නම් අලුත් අවුරුදු 10කට පස්සේ මම උනත් බිස්නස් එක පටන් ගන්නකොට හිටපු දෙයක් නෙමෙයි circularity circular design කියන එක. නමුත් අපි දැන් ගොඩක් වෙලාවට as a brand we believe and our values really stand on a circular design strategy. So හදන දේ කොහොමද නැවතත් මේ circular විදිහට තියාගන්න. ඒ කියන්නේ පාවිච්චි කරන්න පුළුවන්ද නැවත පාවිච්චි කරන්න පුළුවන්ද රිපෙයාර් කරලා පාවිච්චි කරන්න කොහොමද මේ circular අහ කියන්නේ නැතුව කුණු බකියට යන්න නොදී කොහොමද මේක අපි හදන දේ අපි කියන්නේ අපි ගොඩක් ආදරෙන් හදන්නේ අපි ගොඩක් ආසාවෙන් දෙයක් හදන්නේ. ඉතින් ඒ ආසාවෙන් හදන දේ ඇයි කවුරු හරි කෙනෙක් මං ආස නැහැ කුණු බකියට දානවා. ඉතින් ඒක කොහොමද අපි මේ process එකේ තියාගන්නේ. කියන්නේ පාවිච්චි කරනවා හරි නැවත කොහොමද මේක ඇතුළෙම තියාගන්නේ කියන එක ගැන. Next slide please. Again 2012 වල තමයි හරියටම business එක build කරේ register කරලා house of Lonali එක start කරේ. අපි initially start කරනකොට consumers දැනගෙන හිටියේ නෑ upcycling කියන වචනේත්. ඒ හින්දා අපේ ගොඩක් marketing strategy එක උනේ educate කරන එක.
මොකක්ද මේ අප්සයික්ලින් කියන්නේ, මොනවද මේ ෆැෂන් ඉන්ඩස්ට්‍රි එකේ වේස්ට් ඉම්පැක්ට් ඔක්කොම මේ ගැන ඔක්කොම කතා කරන එක. මොනවද පෝස්ට් කන්සියුමර් වේස්ට්, ප්‍රී කන්සියුමර් වේස්ට්, ඒ ගැන. නමුත් අන්තිම අවුරුද්ද ගත්තොත්, අන්තිම අවුරුදු 3 ගත්තොත් කොවිඩ් එක්ක sustainability upcycling කියන එක ගොඩාක් ලෝකෙ ප්‍රචලිත වෙලා තියෙනවා. මම හිතන්නේ if you take the top 5 trends, both නෙමේ, lifestyle, interior, fashion, මේ කියන හැම ඉන්ඩස්ට්‍රි එකකදීම ගොඩක් වෙලාවට upcycling කියන එක is one of the top trends. So අපි අවුරුදු 10කට ඉස්සෙල්ලා පටන් ගත්තේ ඒ opportunity එකක් දැකලා, especially waste as හක යන දේ අපරාධ මේක රිසෝස් එකක් කියලා හැටියට දැනගෙන. නමුත් දැන් ඒක ට්‍රෙන්ඩ් එකක්, දැන් ඒකට වැලියු එක, දැන් ඒක ගොඩක් ස්ට්‍රෝං කොන්සෙප්ට් එකක් හැටියට දැන් තියෙන්නේ. නමුත් මම කැමති නෑ මේක ට්‍රෙන්ඩ් එකක් කියලා ඉන්ට්‍රොඩියුස් කරන්න. මොකද මේක ට්‍රෙන්ඩ් එකක් හැටියට අර වෙන ට්‍රෙන්ඩ්ස් එනවා වගේ ඇවිල්ලා, බෙල් බොටම්ස් ඇවිල්ලා මාස 6න් යනවා වගේ, සස්ටේනබිලිටි කියන එකවත් අප්සයික්ලින් කියන එකවත් ඇවිල්ලා බහැලා යන එකේ තේරුමක් නෑ. මොකද මේක සෑහෙන කාලෙක තියෙන්න ඕනේ. අපි කරපුවාම ඒ කන්සම්ප්ෂන් එකයි ප්‍රොඩක්ෂන් එකයි ආයි සාමාන්‍ය තත්ත්වයට ගේන්න නම් අපි ගොඩක් දුරට කන්ට්‍රෝල් කරලා අපි මේ වගේ සස්ටේනබිලිටි ඔප්ෂන්ස් වලට ගිහිල්ලා තමයි ගොඩක් කල් කරගෙන යන්න ඕනේ. මේක සීසන් එකක් අපි සස්ටේනබල් වුණා කියලා මම හිතන්නේ වැඩක් වෙන්නේ නැහැ. ඒක එහෙම වෙන්නේ නැති වෙන්න තමයි මම හිතනවා මේ ට්‍රෙන්ඩ් එක තිබ්බනම් හොඳයි දිගටම කියලා. next slide. මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට ඩිස්ප්ලේ වෙනවා අපි කොහොමද හවුස් ඔෆ් ලොනාලි එක ඇතුලේ කරන වැඩ කටයුතු කොහොමද කරන්නේ, එතකොට මොනවාද අපි ඔෆර් කරන products and services, ඒ ටික ඔක්කොම මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට පැහැදිලි කරනවා. මම ඊට පස්සේ එක්ස්ප්ලেইন කරන්න. The fashion industry is the second biggest polluter in the world. But the bigger threat is being an ignorant consumer. The world population is at 7.7 billion. To satisfy their needs, over 100 billion clothes are made annually. Now imagine the impact. I believe there's a unique beauty in every flaw. As a designer, I challenge myself to do things differently. I have taken steps to stop unwanted textiles ending up in landfills by recovering that waste and giving it a new life. At House of Lunali, we believe that this reduces the negative impact on our environment. Our process begins with sourcing discarded materials, which is generally considered as waste, because waste isn't waste until it is wasted. We then design with a circular mindset to minimize the impact of both our production and your consumption on the planet. Once the design is sketched, we make patterns, cut each of the unique pieces by hand and upcycle them into something new. And finally, we add our handcrafted tag to complete them. Our artisans are close to our hearts. We want them to be close to yours. The cottage industry artisans play a huge role in our process, and they add value to the products that we make. And in return, our value chain supports them to make an extra income and uplift their livelihoods. We have grown from a fashion brand to a leading sustainable lifestyle brand in Sri Lanka. We offer a collection of designer clothing and lifestyle products, which includes upcycle women's wear, kids wear, and accessories. And for corporates, we have a range of upcycle promotional products
as well as design consultancy with sustainability at its core. The responsibility of reducing the impact a product has on the environment is equally divided between the producer and the consumer. The desire to invest in quality products and caring for them is as important as making products that last longer. So it's up to all of us to make the right choices to help design a better future. වීඩියෝ එකෙන් පෙන්ව ඇතටම ඒ වීඩියෝ එක කරේ 2022 අවුරුදු 10ක් බිස්නස් එක කරගෙන යනකොට අවසන් නාලියකට අවුරුදු 10ක් වෙනකොට තමයි අපි ඒක කරේ. Not a easy journey, very hard journey, but as a designer I'm very happy and very proud. මොකද ගොඩක් වෙලාවට බිස්නස් එක කොච්චරක් ලොකු වුණාද, කොච්චරක් සල්ලි හම්බ කරාද, කොච්චරක් රෙවෙනියු එකක් කරාද කියන එකට වඩා we have stick to our values. ඒ කියන්නේ අර upcycling කියන ස්ටෝරි එක කවුරුත් කියන්නේ upcycling කියන එක කවුරුත් කස්ටමර්ස් අත් දන්නේ නැතුව හරි ඒක කරගෙන අපි ආවා අවුරුදු 10ක් තිස්සේ. මේ process එකේදී අපිට manufacture කියන්නේ waste හොයාගන්න එක ගොඩක් challenging වුණා. ඒක හොයා කියන්නේ waste නැති හින්දා නෙමෙයි actually waste ඇති වෙන්න තියෙනවා. නමුත් waste එක source කරගන්න challenges ගොඩක් face කරා. ඒ challenges ටිකත් කොහොම හරි වලට ෆේස් කරගෙන එතකොට මහන එක මේ වේස්ට් ගිහින් කාට හරි දෙනකොට මහන්න සෑහෙන මහන අය හොයාගන්න මැනුෆැක්චරර්ස් මේකර්ස් හොයාගන්න සෑහෙන චැලෙන්ජස් තිබ්බ පළවෙනි අවුරුදු කීපය තුළ ඒවත් කොහොම හරි කරගෙන මාකටිං පැත්ත ගත්තොතින් කන්සියුමර්ස්ට තේරුණෙත් නෑ මොකද්ද මේ අප්සයික්ලින් කියන්නේ කියලා. ඒගොල්ලෝ ඊට පස්සේ අහනවා ඇයි මෙච්චර මේක සස්ටේනබල් ඇයි මෙච්චර ගණන් කියලා. මේ ඔයගේ ගොඩාක් ප්‍රශ්න මොකද මේ consumers මේ වගේ දෙයකට පුරුදු වෙලා හිටියේ නැහැ. අනික එක වැඩි ගාණක් charge කරන්නේ ඇත්තටම වෙන මුකුත් හින්දා නෙමෙයි. ඒක අර mass production එකෙන් එහාට ගිහිල්ලා අපි process එක change කරගෙන යන්නේ අපි. ඒ කියන්නේ 1000ක් කපන එක ලාභ නම් ඔක්කොමලා ගිහින් 1000ක් කපන තමයි පුරුදු වෙලා තියෙන්නේ. අපි කොහොමද කෑලි දෙකක් කපනවා නම් වැඩියෙන් ගෙවන්න ඕනේ. ඒක කන්සියුමර්ට තේරුම් කරලා දෙන්න, කන්සියුමර් එඩියුකේට් කරන්න, කන්සියුමර්ට පෙන්නන්න කොහොමද මේක අපි කරන්නේ, අපි process එක මේකයි, මේ process එකේ මේකර්ස්ලා කවුද, මේ ගොඩක් වෙලාවට කන්සියුමර් අපි බඩුවක් ගන්නකොට අපි උනත් දැන් ගිහිල්ලා ඕන මේ රීටේල් ෂොප් එකකින් ඇඳුමක් ගන්නකොට කවුද මේක හැදුවේ කියලා බලන්නේ. අපි අඳින එක්කෙනා ඉන්නේ මේ කොනේ, හදන එක්කෙනා ඉන්නේ මේ කොනේ, මේ දෙක කවදාවත් කනෙක්ට් කරන්නේ නැහැ කවුරුත්. නමුත් අපි අපේ බ්‍රෑන්ඩ් එකකින් අපි ඔයගොල්ලෝ දැක්ක දැන් හදන අය කවුද කියලා අපි ගොඩක් වෙලාවට අපේ වෙබ්සයිට් එකේ දානවා හදන අය කවුද කියලා. අපි process එකක් කරගෙන යන්න try කරනවා QR code එකකින් අපේ වෙබ්සයිට් එකට direct කරලා කොහොමද අපේ tag එකේ තියෙන අතරම කෙලින්ම direct වෙන්නේ මේකගේ makers ලගේ page එකට අපේ වෙබ්සයිට් එක ඔයගොල්ලෝ ගිහින් බලුවා www.lunali.com එකේ ඒ අර තියෙන ගැප් එක බ්‍රිජ් කරන්න තමයි අපි මේ වෙලාවට ගොඩක් වෙලා ගන්න මේ ට්‍රාන්ස්පරන්සි එක තියාගෙන කොහොමද මේක ප්‍රවුඩ් වෙන්න ඕනේ ඒක හදන එක ගැනත් ඒ වගේම wear proudly අඳින්න ඕනේ ඒක මේ වගේ ඇඳුමක් අපි අඳිනවා කියන එක ගැනත් ඒ අදහස ගෙන තමයි අපි එතනදී මේවා කරලා තියෙන්නේ. ඇත්තටම අපි විෂන් එකක් අපේ විෂන් එක to design a better future design a better future කිව්වහම design කියන එක ඇතුලේ ගොඩාක් ideas තියෙනවා. design කියන වචනේ ගොඩාක් අපිට පුළුල්. design එකේ අතේ තමයි responsibility එක තියෙන්නේ. මොන වගේ resources පාවිච්චි කරන්නේ, මොකද්ද design කරන්නේ, consumer use කරන විදිය කොහොමද අපි design කරන්නේ. කියන්නේ අපි ඉස්සර බඩුවක් හදුවා. ඒ කියන්නේ අපි කියමු ප්ලාස්ටික් කියන එක ගොඩක් ලොකු හොඳ ඉන්වෙන්ෂන් එකක්. නමුත් user responsibility එක පාවිච්චි කරන කෙනාට හරියට responsibility පාවිච්චි කරන්න ඉගෙනුවේ නැහැ. ඒකින්ද තමයි දැන් අපි ප්ලාස්ටික් ගොඩක හිර වෙලා ඉන්නේ. කියන්නේ ප්ලාස්ටික් බෝතල් වලයි මුහුදේ ප්ලාස්ටික් බෝතල් පොළවේ හැම තැනම ප්ලාස්ටික් ලෝකෙක හිර වෙලා ඉන්නේ.
ඒ වගේ තමයි ඩිසයින් එකේ අතේ තමයි රෙස්පොන්සිබිලිටි එක තියෙන්නේ. යම් කිසි දෙයක් ඩිසයින් කරනවා නම් යූසර්ව කොහොමද මේක ගයිඩ් කරන්නේ, යාට කොහොමද යූස් කරන්නේ. කියන්නේ ක්වලිටි එක ගත්තොත් ඉතින් ලාභෙට හදලා දුන්නොත් ඉතින් ඩිසයිනර් දෙපාරක් ඇඳහම ගවුම ඉරනවා නම් එයා ඒක කුණු බක්කියට දානවා. අපි ක්වලිටි එක හොඳ ගවුමක් ප්‍රොඩක්ට් එකක් හැදුවොත් කන්සියුමර්ට අවුරුදු 10ක් වුණත් පාවිච්චි කරන්න පුළුවන්. අපේ කන්සියුමර්ස්ලා ඉන්න අපේ ඇඳුම් අවුරුදු 10ක් අඳිනවා. සපත්තු අපේ අවුරුදු 5 6 හදපු අපි සපත්තු හදන එක නවත්තලා අවුරුදු 3ක් වෙනවා. නමුත් තාම අපි අපේ සපත්තු ඇඳලා පෝස්ට් කරනවා කන්සියුමර්ස්. ඒ කියන්නේ අවුරුදු 5ක් 6කට ඉස්සෙල්ලා ගත්ත අය තාම සපත්තු දානවා කියන එක. ඉතින් ඒ වගේ long lasting products හදන එක ඒක කොහොමද ඩිස්පෝස් කරන්නේ? අතරම ඩිස්පෝස් කියන එක අපි මුලදී හිතපු එකක් නෙමෙයි. නමුත් දැන් අපි බලනවා අපි මෙච්චර අමාරුවෙන් මෙච්චර කැපවීමක් කළා හදන ප්‍රොඩක්ට් එක අපි ආස නැහැ කවුරුත් කුණු බකියට දානවා. ඉතින් අපි කොහොමද මේ ඩිස්පෝසල් එකට සොලියුෂන් එකක් දෙන්නේ කියලා. ඉතින් ඩිසයින් කියලා කිව්වම අපි ඩිසයින් කරන්නේ ප්‍රොඩක්ට් එකක් විතරක් නෙමෙයි ලොකු සිස්ටම් එකක ලොකු ප්‍රොසෙස් එකක් ඩිසයින් කරන්නේ. ඉතින් ඒ හින්දා ඒ වගේම අපේ කන්සල්ටන්සි ප්‍රොජෙක්ට්ස් අපි වෙන වෙන වේස්ට් බලනවා වෙන වෙන ඩිසයින්ස් කරන්නේ කොහොමද කියලා මේ අප්සයික්ලින් ඇතුලේ අපි අපේ විෂන් එක තමයි to design a better future through caring for people and planet both with a circular mindset we want to minimize the impact on both production and consumption ගොඩක් වෙලාවට consumption කියන එක අපි අමතක කරලා දාන දෙයක්. Next slide please. මං මේවා ගැන මේ ඉම්පැක්ට්ස් එක අතරම 2022 වෙනකොට තිබ්බේව මේ ගැන හරි ප්‍රවුඩ්ලි කියන්නේ අපි පොඩි බ්‍රෑන්ඩ් එකක් වුණත් අපි අවුරුද්දකට ඇත්තටම පළවෙනි අවුරුදු ටිකේ සෑහෙන අඩුයි අපි මෙෂර් කරේ නැහැ. නමුත් දැන් අපි ඔක්කොම කරන හැම ප්‍රොඩක්ට් එකකටම කොච්චර වේස්ට් ප්‍රමාණයක් ටෙක්ස්ටයිල් වේස්ට් ප්‍රමාණයක් කන්සියුම් වෙනවද කියලා බලනවා. ඒ අනුව තමයි මේ 3862 kilos of waste අපි consume කරලා තියෙනවා. 18,362 products upcycle products sell කරලා තියෙනවා. ඒත් එක්කම අපේ carbon emission reduction එක අපි certified carbon emission reduction එක කියන්නේ අපේ process එක upcycling process එකෙන් අපි මෙච්චරක් carbon emission එක reduct කරලා තියෙනවා. ඊට අමතරව ගිය අවුරුද්දේ මේ අතරම 2022 data තාම අපි 2023 ඒවා ඇඩ් කරලා නැහැ. නමුත් 22 ජනවරි මේ අවුරුදු ජනවරි වල අපි ශ්‍රී ලංකාවේ first ISO certification එක upcycling and carbon reduction එකට ගත්තා. ඉතින් ඒ වගේ certificate එකක් ගන්න ලැබුණ එක මෙච්චර පොඩි company එකකට උනත් මම හිතන්නේ අර කිව්ව small steps leads to great little things කියන එක තමයි අපි believe කරන්නේ. පොඩි දේ උනත් ඒකෙන් අපිට පෙන්වන්න පුළුවන් නම් ලොකු ISO එකක් ගන්න පුළුවන් අපි කවදාවත් හිතුවේ නැහැ අපි වගේ පොඩි company එකකට ඒක relevant වෙයි කියලා. නමුත් අපි ඒක proudly කියන්නේ කැමති ඒ certificate එකත් අපි ගත්තා කියන එක. Next slide please. ඊට අමතරව ඉම්පැක්ට් එක අපි කිව්වා වගේ මං කිව්වේ මුලදී මේ මාකටිං කියලා අපිට ලොකු බිල් බෝඩ්ස් දානවත් අපි ගොඩාක් සල්ලි තිබෙත් නෑ අපිට මාකටිං බජට් එකක් කියලා එහෙම තාම නැහැ ලොකු බජට්ස් එහෙම මේ මෙච්චරක් අපි මෙච්චරක් වියදම් කරනවා එහෙම කියලා නෑ අපි ගොඩාක් වෙලාවට word of mouth වලින් තමයි අපේ මාකටිං කරේ නැත්නම් social media වලින් free resources වලින් ඊට අමතරව අපි ගොඩක් ඉස්කෝලවලට යුනිවර්සිටිස් වලට අයට අමතරව වර්ක්ෂොප්ස් කෝපරේට් කම්පනීස් වලට ගිහිල්ලා මොකද්ද මේ ෆැෂන් සස්ටේනබල් ෆැෂන් කියන්නේ ඇයි ඒගොල්ලෝ එකේ කන්සියුමර්ස්ලා හැටියට ඒගොල්ලෝ ලොකු හවුල්කරුවෙක් අපිට මං හිතන්නේ අර වීඩියෝ එකේ අන්තිමට එක වීඩියෝ එක කියනවා අපි 50% our responsibility 50% consumer responsibility මේ හැමදේම අපි හදන්නේ අන්තිමට consumer කෙනෙක් consumer demand එක තියෙන හින්දා ඇඳුම් වලට consumer demand එකක් තියෙන හින්දා තමයි අපි ඇඳුම් ඩිසයින් කරන්නේ අපි කොටට ආස නම් ඒ ඊළඟ සීසන් එක කොට වෙනවා දිගට ආස නම් දික් වෙනවා මේ වෙනවා පාට වෙනස් වෙනවා මේ ඔක්කොම මේ consumer requirements වලට අනුව අපි ඩිසයින් කරන්නේ ඉතින් consumer demand එකක් අපිට බිල් කරන්න පුළුවන් නම් අපිට මේවා ඕනේ සස්ටේනබල් අපිට බලන්න ඕනේ දැනගන්න ඕනේ කවුද මේවා හදන්නේ කන්සියුමර් ගේ පැත්තෙන් අපි awareness build කරන්න පුළුවන් ඒක තමයි අපි හිතන්නේ 50% of responsibilities in consumers ඒක කරනවා නම් අපි manufacturers ලා හැටියට හරි brands හැටියට ඒක අපි කරන්න ඕන දෙයක් වෙනවා ඒ ඉතුරු 50% එතකොට අපෙන් වෙන්න ඕනේ brands හරි designers ලා හරි manufacturers ලා හරි
ඉතින් අපි එහෙම හිතලා තමයි දිගටම අවුරුදු 10ක් තිස්සේ මාකටිං කියලා කරේ education and awareness building අවුරුදු 10 ඇතුළත අපි almost 15,730 people, children and other students and all different people we have educated. කියන්නේ මේ physically අපි ගිහිල්ලා හම්බෙලා නැතු online sessions online අන්තිම අවුරුදු 3 physical ඒවා online හැටියට තමයි උනේ. නමුත් මේ social media followers ලවත් එහෙම followers නෙමෙයි. නමුත් මේ අපි personally මේ වගේ ඔයගොල්ලොත් එකට session එකක ඉඳලා educate කරපු number එක. ඉතින් අපි හිතන අපි පොඩි වුණත් අපි ලොකු ඉම්පැක්ට් එකක් කරගෙන යන බ්‍රෑන්ඩ් එකක් කියලා. ඕගොල්ලන්ට කරන අපි කරන ප්‍රොඩක්ට්ස් ඒවා මේවා වැඩිපුර මම ඒවා මුකුත් මේ ප්‍රසන්ටේෂන් එකේ දැම්මේ නෑ. ඒවා ඔක්කොම ඕන වෙබ්සයිට් එකේ www.lonali.com කියන වෙබ්සයිට් එකේ බලා ගන්න පුළුවන්. නැත්නම් ඔයගොල්ලන්ට බලන්න ඕන නම් කොහොමද අපි වැඩ කටයුතු කරන්නේ, මොනවද ඊළඟට එන්නේ, කොහෙද අපි බඩු විකුණන්නේ, මොන වගේ collaborations අපි කරන්නේ කියලා. හොඳම platform එක තමයි Instagram platform එකේ House of Lonali කියන page එකේ බලුවතින් ඒක ඔක්කොම follow කරන්න පුළුවන්. ඕක තමයි basically brand එක. last video next slide please. මම හිතන video එකක් තියෙනවා අන්තිමට. සීයා පටන් ගත්තේ කලාතනය 1944. අපිට ඒ කාලේ ඉඳන්ම costumes තියෙනවා. ඒ costumes වල කොටස් පාවිච්චි කරන අලුත් costume එකක් හදනකොට. I had a father who was very much involved in alternative energy, alternative farming methods, and so I grew up with these ideas. My grandmother was a pioneer in pairing batik with chain stitch. As a kid, I remember seeing her use material just lying around the house to stitch rugs and things. My parents have taught us to save ice cream tubs, Astra cups, any plastic container actually, to store our leftover food and curries. It's a Sri Lankan thing. Sustainability is nothing new to Sri Lankans. It has been a part of our culture, values, tradition, as well as local art forms like dance, painting, poetry, fashion, and even architecture for years. In a time when throwaway culture is becoming a huge threat to our environment, we felt the need to remind people of an age-old sustainable practice, which to date has no proper Sinhalese term: upcycling. ගුරු වජිරා කියන්නේ මගේ සීයා යාච්චි. කවුරු හරි අහුවම කොයි කාලෙද ඔයා නටන්න පටන් ගත්තේ? ඇත්තටම මට හිතා ගන්න බෑ කොයි කාලෙද කියලා. මොකද මතක කාලෙක ඉඳන් නටන එක තමයි කරේ. මෙතන කලායතනේ අලුතෙන් මෙතන ගුරු ගෙදරක් හැදුවා. ඉතින් ආච්චි එතනට මූව් වුණා මේ ළඟකදී. ගෙනාපු බඩුවල වැඩියෙන්ම තිබ්බේ එක එක යා එකතු කරපු රෙදි ಜಾති. මොනා හරි දෙයකට අවශ්‍ය වුණොත් එයාගේ ඒ පෙට්ටියකින් අරගෙන ඉක්මනට පාවිච්චි කරනවා. I did 7 exhibitions since 2005 on climate change, long before it was called climate change, right? So it was my first exhibition on it was in Sydney. It's very much showing man being very small and insignificant in the space of the environment. So I've been working as an architect but also helping out with the craft center called the Aluvihara Heritage Center, which works with batik. How I approach like architecture and things like that, we're always looking to see how can I minimize the waste I produce from the onset. I think there's like beauty in like everyday things, and eventually those things might come together into something. I write because I need to get clarity on a subject. I need I need to understand something better. I don't know if I can consider myself or advertise myself as a sustainable person because I feel there's always more that you can do.
I think with a lot of people who've just grown up in Sri Lanka, it's something that, I mean, your parents have taught you, you've just grown into. ඔසරිය ස්ටයිල් එක අපිට ටිකක් දැන් කරන නැටුම් එක්ක දැන් යන නිර්මාණ එක්ක ටිකක් අමාරුයි මනුව කරන්න ඇඟ එහෙම ඒ කියන්නේ කකුල් වැඩියෙන්ම ටිකක් රිස්ට්‍රික්ට් වෙනවා. I think ඒක කොහොමද අපිට ටිකක් වෙනස් කරලා නැවත භාවිතා කරන විදිහට හදාගන්න පුළුවන් කියලා බලන්න. I love cloth as well, so that's why some of the images, even what was used for the Venice Biennale, was printed on cloth. I mean, I just don't want to throw them away. This is one of my most treasured items. Two of my friends were traveling, and they were the first two people that I ever shared my writing with. They got me this bag, but it kind of started disintegrating a few years ago. For the longest time, telling myself that I will get it fixed and make sure that I will reuse it and keep it with me. What I'm going to give you are multiple scraps from an architectural project. The batik was done by the ladies at the Alvihara Heritage Center. ඒ වීඩියෝ එකෙන් එක්ස්ප්ලේන් කරන්නේ අතරම නමක් නැති කලාවක් කියලා යවුරුද්දේ මේක මේකින් මැටර්ස් කියලා ග්ලෝබලි ඩිසයිනර්ස්ලා 6 දෙනෙක් තෝරගෙන ඇෆ්‍රිකා ඒෂියාවේ පැති වලින් එක්කෙනෙක් හැටියට මට වීඩියෝ එක මේ ප්‍රොජෙක්ට් එකක් කරන්න තිබ්බ. ඒකෙදි මම තෝරගත්තේ අතන මේ අප්සයික්ලින් යන හිස්ටරි එක හොයනවා කියලා. අතන නමක් නැති කලාවක් කියන එක ප්‍රොජෙක්ට් එක පටන් ගත්තට පස්සේ තමයි හොයාගත්තේ. මොකද මම දැනගත්තා මේක හිස්ටරි එක ලංකාවට අලුත් දෙයක් නෙමෙයි. අප්සයික්ලින් කියන එක අපි මගේ ආච්චිලා සියලා ගත්තොත් ඒගොල්ලෝ අහක දාන හැමදේම පාවිච්චි කරනවා. ගෙදරක මුකුත් මහක දාන්නේ නැහැ. ගමකට ගියොත් අපි දන්නවා කොච්චර සස්ටේනබල්ද කියලා. එතකොට බුද්ධ ආගම ගත්තත් බුද්ධ ධර්මයේ කියනවා සිවුරක් කොහොමද 10 විදිහකට අප්සයිකල් කරන්නේ, කොහොමද අන්තිමට බැරිම කියන්නේ පාවිච්චි කරන්න බැරිම රෙද්දක් කොහොමද මැටිත් එක්ක අඹලා බිත්ති එකට මේ බිත්ති වලට පාවිච්චි කරන්න කියලා. ඉතින් මේ process එක මේ අලුතෙන් ආපු concept එකක්වත් trend එකක්වත් නෙමෙයි. අතට මේක අපේ තිබ්බ දෙයක්. අපේ රටක අපේ වගේ රටක ඇත්තටම අපි ප්‍රැක්ටිකලි කරපු දෙයක්. නමුත් අපි ගොඩක් වෙලාවට අපි ඔළුවෙන් හිතන්නේ අලුත් දෙයක් ගන්න එක හොඳයි. ඒක තමයි දැන් අලුත් අවුරුද්දට අලුත් ඇඳුමක් අඳින එක තමයි අපිට පුරුදු කරලා තියෙන්නේ. මේ මෑත කාලේ ගත්තොත් ඉතින් අපි අවුරුදු 50 ගත්තොත් ඉතින් අපි සෑහෙන consumption පැත්තට ගොඩාක් marketing කියන එක, එතකොට consumption patterns, lifestyle එක කියන්නේ ජීවිතේ දියුණු වෙනවත් එක අපි හිතන්නේ අලුත් දේවල් පාවිච්චි කරන එක ගොඩක් හොඳයි, අලුතෙන් ගන්න එක කියන එක.
perceptions දැන් අන්තිම අවුරුදු කාලේ ගත්තොත් Instagram Facebook වගේ දේවල් හින්දා හැමතිස්සෙම අලුත් ඇඳුම් ඇඳලා පින්තූර දාන්න ඕනකම. ඕ වගේ අලුත් එන ඒවත් එක්ක අපිව පුරුදු වෙලා තියෙන අලුත් හැමදේම අලුතෙන් ගිහිල්ලා ගන්න. පොඩි කිසිම දෙයක් පරණ දෙයක් හදා ගන්න, පරණ දෙයක් තියා ගන්න, පරණ දෙයක් proudly අඳින්න වෙන්නේ නැහැ. ඉතින් මට ඕන වෙලා තිබ්බේ කොහෙද මේකේ මේ පටන් ගන්න කියලා හොයන්න. එතකොට තමයි තේරෙන්නේ අපි මේක මේ අපිට අලුත් දෙයක් නෙමෙයි අපේ කල්චර් එකට අපි ලංකාවේ ඉන්න ඒෂියන් කන්ට්‍රි එකක් හැටියට ගත්තොත් අපි මේක ගොඩක් ළඟින්ම කරපු දෙයක් අපි නමුත් වෙලා තියෙන්නේ මේකයි මේකට නමකුත් නැහැ කිසිම ඇගීමකුත් නැහැ කියන එක. ඉතින් ඒක උඩ තමයි අපි මේ නමක් නැති කලාවක් කියලා කලාකරුවන් 4 දෙනෙක් එක්කෙනෙක් චිත්‍රසේන ගුරුගේ ග්‍රෑන්ඩ් ඩොටර් තාජි කොහොමද ඒ සියයි ආච්චි කොහොමද ඉස්සරත් මට පෙනුවා ආච්චි සියයිගේ 1940 ගණන් වල ඇඳුම් තාම කොහොමද ඒගොල්ලෝ ප්‍රිසර්ව් කරලා තියාගන්නේ තාම කොහොමද ඒවා එහාට මෙහාට කරලා තාම ඒගොල්ලෝ කොස්ටියුම්ස් හැටියට අඳින්නේ කොහොමද ඇඳුමක් කියන දේ පරිස්සම් කරන්නේ අවුරුදු 80කට පය කෙනෙක් 1940 ගණන් වල ඒවා තාම ඇඳලා නටනවා ඉතින් ඒ කලාකරුවන් කියන එක හැමතිස්සෙම ඒකයි කලාකරුවෝ 4 දෙනෙක් එක මේක කරේ මොකද ඒගොල්ලොත් හිස්ටරි එකක් තියෙනවා ඒගොල්ලොත් හිස්ටරි එක ට්‍රේස් කරන්න පුළුවන් අනෝමගේ තාත්තා තමයි ඒගොල්ලෝ අහලා ඇති රේ විජේවර්ධන කියන්නේ ගොඩක් කෘෂිකාර්මික ඉනෝවේෂන්ස් කරපු පුද්ගලයෙක් ඉතින් එයාගේ ගෙදර පුරුදු කරලා තියෙනවා කොහොමද ඒගොල්ලොන්ට පරණ ඇඳුම් එයා යුනිවර්සිටි ගිය කාලේ ඉංගලන්ත යුනිවර්සිටි එකේ ඉන්නකොට කොහොමද එයා මට කිව්වා පරණ ඇඳුම් ගත්තේ කොහොමද ඒගොල්ලෝ පුරුදු වෙලා තිබ්බ වින්ටේජ් shopping කියන ඒ concept එකට. ඔයගේ ඒ ආටිස්ට් කෙනෙක් වුණත් කොහොමද ඒ අර climate change කියන එක කලින් ඉඳන් හඳුනගෙන මේ පැත්තට move වුනේ. එතකොට ජොනතන් ආකිටෙක්ට් කෙනෙක් හැටියට ටෂ්යානා රයිටර් කෙනෙක් හැටියටත් අපිත් මත් එක්ක දෙන්න ගොඩක් තරුණ අය අවුරුදු 20 ගණන් වල තාම ගොඩක් තරුණයි. නමුත් කොහොමද ඒගොල්ලෝගේ අම්මලා තාත්තලා ඒගොල්ලන්ට පුරුදු කරලා තියෙන්නේ කොහොමද දේවල් දිහා බලන්න අහක දාන්න එපා. අපි මේවා අපි වැඩි කල නෙමෙයි අම්මලා තාත්තලා අපිට කියනවා ඔක අහක දාන්න එපා. ඔක පාවිච්චි කරන්න ඔක තියාගන්න. ගෙදර ප්ලාස්ටික් ඇස්ට්‍රා පෙට්ටි ගත්තොත් ගොඩ ගහලා තියෙනවා. මේවා ඒ අපේ තිබ්බ හොඳ හැබිට්ස්. අපි හිතන්නේ මේවා නරක පුරුදු නෙමෙයි අතම හොඳ පුරුදු. අපිට ඉස්සරහට කරන්න පුළුවන් නම් ඉතින් ඒ කතාව තමයි අතර මේ අප්සයික්ලින් නමක් නැති කලාවක් කියන එකෙන් අපි එළියට ගත්තේ ඒ දීපු ඒගොල්ලෝගේ හැමෝගෙම වේස්ට් තම තමන්ගේ වේස්ට් අහක යන දෙයකින් අපි අලුත් නිර්මාණයක් කරා ඒගොල්ලොන්ට නැවත පාවිච්චි කරන්න පුළුවන් විදිහට ඒ ටික තමයි ඒගොල්ලෝ අන්තිම කොටසේදී දැක්කේ ඉතින් ඒ තමයි අප්සයික්ලින් කියන ප්‍රොසෙස් එකත් ඒකේ තියෙන ඔපචුනිටි එකත් ඒක කොච්චර ක්‍රියේටිව්ලි පාවිච්චි කරන්න පුළුවන් කියන කලාවක්ද කියන එකත් පිළිඹු වෙන වීඩියෝ එක මම හිතන්නේ මගේ ප්‍රසන්ටේෂන් එකෙන් මෙතනින් ඉවරයි. ඔයගොල්ලන්ට මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් මම කැමති උත්තර දෙන්න. ප්‍රශ්න එවනවාද කොහොමද කවුරු හරි මගෙන් අහනවාද? එවලා තියෙන ප්‍රශ්න කීපෙකුත් තියෙනවා මට ඒවටත් අලුත් ප්‍රශ්න මුකුත් තියනවාද අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න අත්කින් ඔව් මැඩම් අපිට කියන්නේ කලින් ප්‍රශ්න කීපයක් යොමු කරලා තියෙනවා මම මේ ප්‍රශ්න ටික මුලින් මැඩම්ට කියන්නම් හරි ඔව් okay okay so the first question we have is I started a slow fashion brand but failed in 2 months. Customers do not understand the concept. How do I educate them? Slow fashion brand එකක් නම් if it's a slow fashion brand I think you should take it slow. For me I didn't sell I don't think I sold more than 2 pieces from my first collection, right? From that only you have to do to realize. If you don't start, you won't realize anything. So it's a good thing that you started. Then the question is, if you didn't sell anything, then you have to ask the question why you didn't sell. If it's a slow brand, I think you shouldn't be sad because slow brand means you can't sell your whole collection in 2 months, right? That's a fast fashion brands. Ideally, a slow fashion brand should have one collection running throughout the year.
right? So that's what my understanding as a slow brand. So I don't think you should worry. You should be pushing your brands so slowly, not marketing like the fast fashion brands again මේ discount දෙදී ඉවර කරන එක නෙමේ. To be honest අපිත් මමත් ඉගෙන ගත්ත දෙයක් තමයි මම මුලදී discount දුන්නා. දැන් අපි discount දෙන්නේ ඇත්තටම හරිම පොඩ්ඩයි. දෙන්නේ නැති තරමට ගේන්න තමයි මගේ බලාපොරොත්තු. මොකද discount දෙන්න නෙමෙයි අපි ඇඳුම් අහන්නේ. නේ? but fast fashion brands තමයි ඔක්කොම discount දෙදී මේ season එකෙන් ඉවර කළා ඒකේ season එක ඉවර කළා තව lot එකක් ගෙනල්ලා අතාරින්න තමයි බලන් ඉන්නේ. ඉතින් එහෙම නෙමෙයි නම් I don't think you should worry at all. If you didn't sell, ask the question why you didn't sell. Is it because the consumer not awareness, or is it there's something wrong with the product, right? It can be both, or one of these. If it's a consumer awareness, it takes time. It took 10 years for me to build this, right? So again, stick to your values, stick to your focus, and it'll happen slowly. You can't educate unless you have a huge marketing budget and you put all the money in your marketing budget to build the awareness. It takes a long time to build. So slow steps, අර මම මුලින් කිව්වා වගේ slow small things can lead to bigger change. So චුට්ට හරි කරන්න. But if it's something wrong with the product and the matching to the consumer, එතන මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් you really have to think why it didn't sell. So for us initially, I remember our first collection එකේ consumer awareness එක තිබෙන්නේ නැති එක ප්‍රශ්නයක් වුණාට product එකේ issues ගොඩක් තිබ්බා. මම first collection එක හැමතිස්සෙම අපි designers ලයිට් අපි ගොඩක් වෙලාවට බලනවා අපේ identity එක අපි අර graduate collection එකක් එක්ක තමයි මේ එළියට එන්න හදාන්නේ. එතකොට graduate collection එකකදී අපි graduate collection එකක් කියලා කියන්නේ අපේ තියෙන talent එක ඔක්කොම දාලා research කරලා ගොඩාක් දේවල් ඒකට දාපු collection එකක්. නමුත් එකපාරේ ඒක අරන් ගිහලා retail කරාට ඒක connect වෙන්නේ නැති වෙන්න පුළුවන්. මොකද එතනදී ඒක අපි අර experience එක නැහැ අපිට consumer කෙනෙක්ගෙන් feedback කරන්න නැහැ. ඉතින් එතන පොඩි ප්‍රශ්නයක් තියෙනවා. So සමහර විට ඔයා පොඩ්ඩක් බලන්න product එකේ issue එකක් තියෙනවද ඒ product එකේ ඇයි consumer මේකට ආස නැති කියලා. මොකද අපිත් ඒ වගේ කීපයක් දේවල් අපි දැනගත් එක දෙයක් තමයි මේ waste කියන වචනේ පාවිච්චි කරා අපි මුලදී waste කියන වචනේ පාවිච්චි කරාම අපි බැලුවාම ගොඩක් අය waste කියලා හිතුවේ මේ garbage කියලා. අර බත් පැකට් එකක් තියෙන හොඳ කුණු ගොඩවල් තියෙන නිකන් ගඳ මැස්සෝ අහන ඒක තමයි ඔළුවේ මවා ගන්න. waste කියන වචනේ පාවිච්චි කරාම අපි ඒ වචනේ පැත්තකින් තියලා අපි ඒ වෙනුවට discard කියන එක පාවිච්චි කරා. පළවෙනි අවුරුද්ද මම හිතන්නේ අපි waste කිව්වා. එතකොට තමයි තේරුනේ මිනිස්සු ඒකට එච්චර කැමති නෑ කියලා. මොකද ඒකේ ඔළුවේ මැවෙන පිටුරේ වෙනස්. ඊට පස්සේ අපි discard කියලා කිව්වා. discard කියලා අවුරුදු 4-5 දිගටම පාවිච්චි කරා. එතකොට මිනිස්සුන්ට ටිකක් ඔළුවට යන්නේ වෙන පින්තූරයක්. අපි ඔක පොඩි මේ ටෙස්ට් කීපයක් කරලා බලුවා මේ කන්සියුමර්ස් ලව හම්බෙලා පින්තූර පෙන්නලා ඒ වගේ ඇක්ටිවේෂන්ස් ටිකක් කරලා ඒක අවුරුදු 5ක් 6ක් 7ක් නෙමෙයි ගොඩක් කල් කරා 2018 19 වෙනකම් කරා. දැන් අපි ආපහු waste කියලා පාවිච්චි කරනවා. මොකද දැන් හැමෝම upcycling උයි sustainable උයි හැමෝම එකේ ඉන්නකොට අපිට තේරෙනවා compete කරන්න හොඳම විදිය ඇත්ත කියන්න ඕනේ. දැන් අර බොරුවට වචන දාලා කෙන්න කාලයක් නෙමෙයි. දැන් consumer awareness එක build වෙලා තියෙන ගොඩක්. ඒ වගේ කාලයකදී ඇත්ත කතාව කියන්න ඕනේ. ඉතින් අපි ආයි දැන් waste කියන වචනේ පාවිච්චි කරනවා. ඒ කියන්නේ ඔයාලට තේරෙන්නේ නැති පොඩි වචනකින් වුණත් ලොකු impact එකක් වෙනවා consumer ට. ඉතින් discourage වෙන්න එපා first collection එක විකුණුන්නේ නැහැ කියලා. පට් collection එකක් කරපු එකම හොඳයි. slow fashion slow brand එකක් නම් තවත් worry වෙන්න ඕනේ නැහැ. මොකද let it sell slowly. That's the whole point of a slow brand. And find where the problem is, whether there's something in the product. If people make mistakes, we've made mistakes every year. Every time we make mistakes, we correct it and move forward. So you can make a mistake, but you fix it and move forward. Yeah. Next question. yes madam. අපිට තව ප්‍රශ්නයක් තියෙනවා sustainable fashion brand එකක් මුහුණ දෙන ප්‍රධාන ප්‍රශ්න මොනවද කියලා. මෙහෙමයි මං කිව්වා වගේ sustainable brand එකක් කියලා කිව්වම මම නම් හිතන්නේ sustainable brand එකක් කිව්වම
මම ජෙනරලි මෙහෙම කියන සස්ටේනබල් කිව්වම ඒක ගොඩක් පැති වෙන්න පුළුවන් ස්ලෝ ෆැෂන් එකක් වෙන්න පුළුවන් ක්‍රාෆ්ට් රිලේටඩ් එකක් වෙන්න පුළුවන් රීසයිකලබල් ඒ වගේ ගොඩක් පැති තියෙන එක ඔක්කොම එකට නැති එකක් වෙන්න පුළුවන් දැන් අපි හැඳින්නුවොත් අපි ඇත්තටම main 50% our focus is on upcycling ඊට අමතරව zero waste carbon reduction circularity කියන ඔය පොඩි අනික් කොටස් ටිකත් අපි වැඩිපුර ස්ටෙප් එකක් එහාට ගිහිල්ලා හිතලා තියෙනවා. ඉතින් මේ ඒ concepts ඇතුලේ එක concepts මුහුණ පානේම වෙනස්. craft හැටියට ගත්තොතින් වෙනම challenges ටිකක් තියෙන්නේ. organic cotton ගත්තොතින් organic material and organic fibers පැත්තෙන් ගත්තොතින් අපිට වෙනම challenges තියෙනවා. මොකද ඒවා හොයන්නත් නැහැ සමහර ඒවා accessibility issue එකක් තියෙනවා අපිට. සර්කියුලර් පැත්තෙන් ගත්තොත් වෙනම තියෙනවා. ඔය එක පැති ගත්තොතින් එක concepts ඇතුලේ වෙනම challenges ගොඩක් තියෙනවා. නමුත් මට يعني generally ගත්තොතින් ප්‍රශ්න කීපයක් තියෙනවා. එකක් දැන් මේ මෑත කාලේ නම තියෙන ප්‍රශ්න තමයි මට නම් ගොඩක් වෙලාවට හැමෝම sustainable brands කියලා හැමෝම කියනවා. ලොකු brand එකේ ඉඳන් අපි ගත්තොතින් මම ආස නැහැ මෙහෙම කියන්න. නමුත් ඔය ලොකු corporate කම අපි Coca-Cola ගත්තොත් ඔය ලොකු ඔක්කොමලා හැමෝම දැන් sustainable වෙලා. හරි. ඉතින් කොහොමද අපි කරන දේ අපි sustainable කරනවා? ඒගොල්ලොන්ගේ initiatives තියෙන්න පුළුවන්. නැත්තේ නෑ. නමුත් කොහොමද අපි මේ කරන sustainability එක හරියට communicate කරන්නේ? අපි හරියට කරනවා නම් අපි කොහොමද communicate කරන්නේ කියන එක. ඒක හින්දා තමයි අපි දැක්කොත් මම products වලට වඩා impact එක පෙන්වන්නේ අපේ. right? ඒ measuring tools ටික ඔයගොල්ලෝ තියෙනවනේ. ඔයගොල්ලෝ කියනවා නම් මෙච්චරක් මම කරනවා මෙච්චරක් කරනවා කියලා numbers වලින් data දෙන්න ඕනේ. මොකද අර ලොකු companies ඔක්කොම data තමයි දෙන්නේ. ආයි වචන වලින් කියලා කරපු කාලේ ඉවරයි. data වලින් තමයි දැන් පෙන්වන්න ඕනේ මොකක්ද impact එක කියලා. මොකද ලොකු companies එක්ක fight කරන්න නම් පොඩි brand එකක් වුණත් අපි කරන පොඩි දේ හරි data වලින් දෙන්න ඕනේ. ඒක තමයි මම දකින එක challenge එකක්. ඉතින් අපිට data එකතු කරන එක අමාරුයි. ඒකත් එක්ක compete කරන එක අමාරුයි. කොහොමද අපි කොතනින්ද පටන් ගන්න data collect කරන්න? මොකක්ද අපේ measuring tools? අපිට certifications ගන්න අමාරුයි. පොඩි brands හැටියට දැන් කැමති අපිට ISO certification එක අපි කියලාත් හිතුවේ නැති දෙයක්. නමුත් ඒ වගේ කොහොමද පොඩි brands වලට තියෙන පොඩි සමහර certification වලට අපි අයිති වෙන්නේ නැහැ. මම fair trade එකට ගියා මමව අයිති වෙන්නේ නැහැ. මොකද staff amount එක බලුවම අපිව count වෙන්නේ නැහැ. ඉතින් ඒ වගේ වට වැටෙන්නෙත් නැහැ අපි. ඉතින් කොහොමද මේ small brands කොහොමද මේ impact එක measure කරන්නේ කියන එක. මොකද ඒක තමයි දැන් කවුරු හරි කියනකොට ඒක තමයි sustainability වලදී අහන පළවෙනි දේ. ඉතින් මම හිතන්නේ ඒක හරි challenging පොඩි brand එකකට. හැබැයි ඒක very important part එකක්. ඊට අමතරව කරන දේ කියන දේ කරන්න ඕනේ. ඒක ඒ අර මම වචන හරියන්නේත් නැහැ but කියන දේ කරන්න ඕනේ because consumer is much aware. ලංකාවේ consumer maybe කොළඹ consumers ටිකක් aware කොළඹ පිට consumers awareness නැති වෙන්න පුළුවන්. නමුත් මේ යම් කිසි තත්වයකට මේ awareness එකක් build වෙවි තියෙන. ඉතින් ඔයගොල්ලෝ කොහොමද මේ process එක හරියට කරන්නේ? මොකද ඔයගොල්ලන්ට sustainable business එකක් හැටියට ගොඩාක් වෙලාවට challenge එකක් තියෙනවා. ඒ කරන්න ඕන දේ කරගන්න බෑ. දැන් මට උනත් waste හොයාගන්න ඕනේ වුණාට waste සමහරලාට නැහැ. මහානාය මෙච්චර ඉන්න ලංකාවේ මහානාය ඉන්න උනාට මේ වේස්ට් ගිහිල්ලා දීලා මහගන්න කවුරුත් නැහැ. හරි අමාරු කවුරුත් ගන්නෙ නැහැ මේ කෑලි වලින් ගේන්නේ ඇයි අර වගේ. ඉතින් අර process එක හදාගන්න වෙන business එකට වඩා ගොඩක් අමාරුයි. sustainability කිව්වහම ඒකේ challenges තියෙනවා ගොඩක්. source කරගන්න එක වෙන්න පුළුවන්, manufacture කරගන්න එක වෙන්න පුළුවන්, design කරන එකත් වෙන්න පුළුවන්. ඒ ඔය පිටිපස්සේ back end එකේ තියෙන ඒවා ටික හරියට දැන් අපි කතාවක් කියනවනේ ඒ කතාවේ විදිහට කරන එක හදාගන්න ටිකක් අමාරු වෙන්න පුළුවන්. ওই challenges දෙක තමයි ගොඩක් වෙලාවට තියෙන්නේ. මොකද අර හැමතිස්සෙම back end suppliers ලා ඔක්කොම පුරුදු වෙලා තියෙන්නේ මම යාර 100ක් දෙන්න. මම කියනවා යාර 100 මම දැන් waste ගන්න factory එකට ගියත් එයා දැන් හදනවා මට පිටරටින් එයාගේ supply මම ඉතින් කිව්වා නෑ මට පිටරටින් supplier ගෙන් contact එක ඕනේ නෑ මට ඕගොල්ලෝගේ factory waste ටික දෙන්න කියන එක. අර ඒ වගේ අනේ හැමෝම හදන්නේ අර ලොකු business එකට යන්න. නමුත් ඉතින් අර you have to have your focus and values to keep it exactly what you want to do.
Thank you, ma'am. We have another question. ෆයිනල් ලියර් කලෙක්ෂන් එකක් මගේ ෆයිනල් ලියර් කලෙක්ෂන් එකේ තියෙනවා. කොහොමද ඒක ස්ටෝර්ස් වල රීච් කරන්න කියලා අහලා තියෙනවා. මෙහෙමයි ෆයිනල් ඊය මම අවුරුදු 10ක් කරපු ඒවා බැලුවොතින් ඇත්තට මගෙන් ඇහුවොතින් මගේ ෆයිනල් ඊය කලෙක්ෂන් එක රිෆ්ලෙක්ෂන් එකක් හැටියට ගත්තොතින් මං ඉගෙන ගත්ත දේවල් වලින් මම as a designer who I am කියන එක තමයි මම මගේ ෆයිනල් කලෙක්ෂන් එකෙන් පෙන්නලා තියෙන්නේ. හැබැයි දැන් අවුරුදු 10කට පස්සේ මට ඒක is just a reflection of that. So ඒක ෂොප් එකකට දාලා විකුණන එකම නෙමෙයි කරන්න ඕනේ. ඒකේ යම් කිසි ඩෙන්ටිටි එකක් තියෙනවා නම් මගේ ෆයිනල් කලෙක්ෂන් එක මම කවදාවත් විකුණුවේ නෑ. මම තාමයි ඊයේ කෑලි දෙකක් එළියට ගත්තා. Just to see how I have finished my garments 10 years ago. කොහොමද quality එක කොහොමද finishes මම මොනවද ඒ කාලේ බලලා තියෙන්නේ කියලා. මම ඒවා ඒ කාලේ මොන වගේ දේවල්ද හිතලා තියෙන්නේ කියලා බලන්න මම කෑලි දෙක එළියට ගත්තා. නමුත් ඒක තමයි වැදගත් මට වැදගත් මගේ ෆයිනල් කලෙක්ෂන් එකේ මම මොන වගේ thought process එකක්ද මොකද අපි අවුරුදු 10කට පස්සේ මට වැදගත් වෙන්නේ ඩිසයිනර් කෙනෙක් හැටියට මම කොහොමද ඒක ගැන හිතලා තියෙන්නේ මම කොහොමද ඒවා බලලා තියෙන්නේ එහෙම කලෙක්ෂන් එක රීටේල් ෂොප් එකකට දානකොට මම ඒකයි කිව්වේ අපි ගොඩාක් වෙලාවට කලබල වෙලා ඒක දාන්න ගිහිල්ලා ඒකේ purposes දෙක වෙනස්. ඔයගේ final collection එකේ purpose was to get a good mark වෙන්න පුළුවන් to ඔයාට බ්‍රීෆ් එකක් දීලා තියෙන්න ති බ්‍රීෆ් එකකට වැඩ කරා වෙන්න පුළුවන් ඒ වගේ දේවල් තියෙනවා. නමුත් රිටේල් කරනවා නම් ඒක ගොඩාක් වෙලාවට ඒක වෙනස් කරගෙන ඉස්සරහට යන්න ඕනේ. ඒකේ එලිමන්ට්ස් ගෙනියන්න පුළුවන්, ඒකේ සිලුවෙට්ස් ගෙනියන්න පුළුවන්, ඒකේ concept එක ගෙනියන්න පුළුවන්, මොන හරි එකක් කොටසක් ගෙනියන්න පුළුවන් වෙන්න. නමුත් ගොඩාක් එලියට යනකොට රිෆයින් කරගෙන එලියට යන්න ඕනේ. ඒක තමයි මම හිතන්නේ main thing important with ඔයගේ final and you are මම දන්නවා මමත් final collection එකෙන් පස්සේ and happy ඒකයි හින්දාම තමයි මගේ first collection එක was a flop because I didn't sell because මමත් අර ගෑම්බෙන්ම හිතාගෙන ගියා. නමුත් ඒක එහෙම වෙන්නේ නැහැ. So I think මගේ that's my lesson, but what I think you should do is try to understand each part of your final collection and see what is the best or suitable thing at the whatever the market you are launching. මෙහි market එකේ launch කරනවා නම් වෙනස්, පිටරට market එකට launch කරනවා නම් වෙනස්, retailer කවුද retailer කියලා බලලා collection එක තමන්ගේ අතේ තියෙන financial feasibility බලලා يعني ලොකු collection එකක් කරනවද පොඩි collection එකක් කරනවා මොන collect pieces repeat කරන්නේ මොන ඒවාද individual pieces හැටියට තියාගන්නේ ඒ වගේ ලොකු plan එකක් එක්ක තමයි යොක එළියට ගෙනියන්න ඕනේ. අපිට තව එක ප්‍රශ්නයක් තියෙනවා ස්ලෝ ෆැෂන් එකක් සහ සස්ටේනබල් ෆැෂන් එකක් අතර තියෙන වෙනස මොකක්ද කියලා අහලා තියෙනවා. සස්ටේනබල් ෆැෂන් එක ඇතුලේ තමයි ස්ලෝ ෆැෂන් කියලා කියන්නේ. සස්ටේනබල් ෆැෂන් කිව්වහම අර මං දීපු අර්ථකථනය ඇතුළත කියන්නේ යම් ඩිසයින් කරන එකේ සෝස් කරන එකේ මැනුෆැක්චර් කරන එකේ පාවිච්චි කිරීමේ සහ ඩිස්පෝස් කිරීමේ ඕනෑම කටයුත්තක් පරිසරයට හිතකාමීව කරනවා නම් මිනිසුන්ට හිතකාමීව කරනවා නම් ඒක තමයි මම ගොඩක් දුරට සස්ටේනබිලිටි කියලා හඳුන්වන්නේ. ඒගොල්ලෝ ගොඩක් වෙලාවට ඔන්ලයින් උත් ගොඩක් ආටිකල්ස් වල ඒ විදිහට හඳුන්වලා දීලා තියෙනවා. එහෙම බැලුවොතින් ස්ලෝ ෆැෂන් කියන්නේ ඒක අයිති වෙන්නේ පාවිච්චි කරන කොටසට. ඒ කියන්නේ using right හරි ඩිසයින් කරන තැනදී. ඒ කියන්නේ ඩිසයින් කරන තැනදී ස්ලෝ ෆැෂන් කියන එකක් සාමාන්‍ය ඩිසයින් වෙන්නේ ට්‍රෙන්ඩ් එකක් සීසන් එකක් නැතුව වෙන්න පුළුවන්. ඒ කියන්නේ මේක for example jeans කෙනෙක් ගත්තොත් jeans එකේ shape එක ගොඩක් seasonally වෙනස් වෙනවා. නමුත් jeans කියන denim කියන රෙද්ද ගත්තොත් ඩිසයින් කියන්නේ denim රෙද්දක් කියන ඩිසයින් කරන එක ඒක සාමාන්‍ය දීර්ඝකාලීනව අඳින්න පුළුවන් කල් පැවැත්මක් තියෙනවා. ඒක අපි කොහොමද ඩෙනිම් කලිසමක් කියන එක මම දැන් සාමාන්‍ය අපේ පුරුද්ද තියෙන්නේ ඩෙනිම් කලිසමක් ගත්තොත් අවුරුදු 5ක් විතර පාවිච්චි කරනවා කියන එක right. ඉතින් ඒක එතකොට පාවිච්චි කරන තැනදී ඒක දීර්ඝකාලීන ප්‍රොඩක්ට් එකක් බවට පත් වෙනවා. එතකොට ඒක ස්ලෝ ෆැෂන් එක කියන්නේ නිතර ගන්නෙ නෑනේ. එක සැරයක් අරන් ලොකු ඉන්වෙස්ට්මන්ට් එකක් කරලා අපි ඒක ටිකක් ගණන්. නමුත් ඒක අරගෙන ඒක වැඩි දීර්ඝකාල. ඉතින් මම කියන්නේ ඒක ස්ලෝ ෆැෂන් කියන එක මෙහෙමයි. ප්‍රොඩක්ට් එකකට දාන්නත් අමාරුයි සමහර වෙලාවට සමහර අය ජීන්ස් කියන එක ජීන්ස් බ්‍රෑන්ඩ් එකක් ගත්තොත් ඒක ඒගොල්ලෝ ෆාස්ට් ෆැෂන් වෙන්න පුළුවන්. නමුත් ඒකේ ඩිසයින් කරන විදිහයි පාවිච්චි කරන එක්කෙනාට යූසර්ට තියෙන මේකයි අනුව ස්ලෝ වෙන්න පුළුවන්. ඒ කියන්නේ එක්ක සමහර විට රීටේල් සෙලින් එක වෙන්නත් පුළුවන්. මේක
අපි මාකට් අපි ඩිස්කවුන්ට් දාන්නේ නැහැ කියන ස්ට්‍රැටජි එකත් සමහරට ස්ලෝ ෆැෂන් වල තියෙන රීටේල් කොන්සෙප්ට් එකේ තියෙන එකක්. මොකද ඒ කියන්නේ අපි මේ මිනිසුන්ව මර හද මේ විකුණන්න දඟලනවා නෙමෙයි. මේක අපිට ටාගට් ඕරියන්ටඩ් එකක් නෙමෙයි. ඒ ප්‍රොසෙස් එකත් එහෙමයි. ඉතින් ස්ලෝ ෆැෂන් කියන එක අපි බැලුවොත් අර හෝලිස්ටික් සස්ටේනබල් ෆැෂන් ඇතුලේ තියෙන එකක්. තව එකක් තියෙනවා what are the unique challenges faced by a slow fashion brand as well as a circular brand and what are the differences between these two? What are the unique challenges faced by a slow fashion brand as well as a circular brand? Very similar challenges මම කිව්වේ sustainable brands කියලා ගත්තොත් ඔය challenges set ඔක්කොම ටික එනවා manufacturing ඉඳන් sourcing ඉඳන් ඔය ඔක්කොම මම හිතන්නේ sustainable brands උත් නැතත් normally fashion brand එකක් පටන් ගත්තොත් ලංකාව වගේ market එකකට සෑහෙන challenges ගොඩක් තියෙනවා මේක sustainable පැත්තකින් තිබ්බත් sustainable පැත්ත ගෙනාවොත් sustainable the slow fashion circular fashion කියන ඔක්කොම ඇතුලේ තියෙන. ඉතින් මම කිව්වා වගේ sourcing පැත්තේ challenges තියෙනවා manufacturing වලට ඒගොල්ලන්ට එනකොට අනිවාර්යෙන් circular එහෙම කියනකොට කොහොමද මොකද්ද එතන මේකක් එනවා ඊට පස්සේ ඔය හැමතැනම challenges එනවා මෙහෙමයි මගේ challenges මම දෙක තුනක් ඔයගොල්ලන්ට උත්තර දෙනකොට මම හිතන්නේ කිව්වා මාකටිං challenges මම කිව්වා ඔයගොල්ලන්ට කොහොමද අපි වචන පාවිච්චි කරන්නේ ඒක මිනිස්සු දන්නේ නැති වුනහම ඒක challenge එකක් consumer awareness නැතිව කොහොමද ඒක අපි overcome කරේ consumer test කර තමයි අපි ඒක overcome කරේ manufacturing එකත් එකපාර වෙන්නේ නැහැ කට්ටියත් එක වැඩ කරලා තමයි අපි හොයාගත්තේ අපි cottage industry එකේ ඒ වෙලාව තියන අයත් එක්ක වැඩ කරන්න ඕනේ කියන එක waste පැත්තෙන් බැලුවොත් ඒ source කරගන්නේ කොහොමද කියන එක. ඔය ඔක්කොම අර challenges පැත්තට එනවා. waste source කරන්නේ නැත්නම් organic fertilizer මොන හරි පාවිච්චි කළාද කරන්නේ ඒ කියන එක. මම හිතන්නේ මම challenges ටික කිව්වා. circular brand එකක් කිව්වත් circularity කියන එක ලොකු දෙයක්. circular කියන එක design stage එකේ වෙන්න පුළුවන්, selling stage එකේ වෙන්න පුළුවන්. ඕක system එකක් වෙන්න පුළුවන්, product එකක් නෙමෙයි වෙන්න පුළුවන්. එතනදී ඒ businesses ඒක පොඩක් challenging මම හිතන්නේ circular කියන එක ගොඩක් challenging ලංකාව වගේ මොකද අපි හැමදේම linear system එකේ ඉන්නේ. ඉතින් අර system එකම change කරන්න ඕනේ circular mentality එකක් ගේන එකත් system එකක් ගේන එකත් සෑහෙන අමාරුයි. so මම හිතන්නේ circular business එකක් පටන් ගන්නවා කියන්නේ ගොඩාක් challenging but ගොඩක් forward thinking. මොකද ඉස්සරහට යනකොට හැමදේම circular වෙන culture එක يعني වෙන්න ඕනේ. අපි මේ linear system එකෙන් අනිවාර්යෙන් අයින් වෙන්න ඕනේ. මොකද අපේ ලෝකේ වැඩි වෙන්නේ නැහනේ. අර මේ ලෝකෙ ලොකු වෙන්නේ අපේ ඉන්න මිනිස්සු වැඩි වුණාට අපේ ඒකම මේ ලෝකේ තමයි ඉන්නේ. වතුරත් අඩු වෙනවා. land එකත් අඩු වෙනවා. නමුත් අපි එන්න ජනගහනය වැඩි වෙනවා. ඉතින් ඒ හින්දා අපි අනිවාර්යෙන් circular system එකට යන්නම වෙනවා. ඊට අමතරව මම දැක්ක මේ ඔයගොල්ලෝගේ තව message එකක් දාලා තියෙනවා to start a fashion brand is it must to do a course මෙහෙමයි මෙහෙමයි fashion brand එකක් පටන් ගන්න course එකක් කරන්න ඕන fashion මම දන්නේ course එකක් කිව්වම මොකද්ද mean කරන්නේ කියලා නමුත් මෙහෙමයි fashion brand එකක් පටන් ගන්න නම් again ඔයා fashion designer කෙනෙක් නම් මං හිතන්නේ ඩිග්‍රී එකක් කරන එකේ ඉම්පෝටන්ස් එකක් තියෙනවා ඩිග්‍රී එකක් හරි යම් කිසි knowledge එකක් මොකද ඔයා fashion brand එකක් පටන් අර ගන්නවා නම් ඔයා දන්නේ නැත්නම් fashion කියන්නේ මොකද්ද ඇඳුමක් මැහෙන්නේ කොහොමද ඇඳුමක් finish වෙන්නේ කොහොමද කියලා හරි ඔතන brand එක පටන් ගන්නකොට ප්‍රශ්නයක් එනවා එතකොට ඔයා ඔක ගිහලා වෙන කාට හරි හදන්න දෙනවා ඔයා දන්නේ නැහැ යාට මහන්න කියන්නේ කොහොමද කියලා එයා දෙන ඕන quality නැති product එකක් ඔයාට තේරෙන්නේ නැහැ ඕක මාකට් කරන්න ඔයාට තේරෙන්නෙත් නැහැ ඕක දන්නේ නැහැ ඒ කියන්නේ කින්ද ඔයා ෆැෂන් ගැන යම්කිසි දැනුමක් තියෙන්න ඕනේ නමුත් ඔයාට ඒක ඔයා ගැන දැනුමක් නැතුව ඔයාට සමහරට co-founder කෙනෙක් වෙන්න පුළුවන් ඔයා කාත් එක්ක හරි ෆැෂන් ඩිසයිනර් කෙනෙක් එක්ක එකතු වෙලා කරන්න පුළුවන් ඔයාගේ මේ පැත්ත ඉන්පුට් එක වෙන්නේ බිස්නස් නොලෙජ් එක වෙන්න පුළුවන් ඔයා entrepreneurship පැත්ත වෙන්න පුළුවන් management වෙන්න පුළුවන් HR වෙන්න පුළුවන් ඔයාගේ idea එකක් වෙන්න පුළුවන් ඔයා fashion designer කෙනෙක් එක්ක එකතු වෙලා කරන දෙයක් වෙන්න පුළුවන් මේ. ඒ හින්දා මම හිතන්නේ more than the course I think you need to understand what your
what you're good at මේක ඔයා fashion interest එකටද කරන්නේ නැත්නම් ඔයාගේ business interest එකටද ඔයා කරන්නේ කියන එක. මම ඒක කියන්නේ මම predominantly මං හිතන්නේ මම 95% is a creative person not an entrepreneur but ඒක business එකක් කරගෙන යනකොට තමයි තේරෙන්නේ ඒ පැත්ත ගොඩක් important ඒකේ පැත්ත knowledge එකක් තියෙන්න ඕනේ. At the same time මට ඒ ඩිසයිනර් knowledge එක නැත්තම් මට මේක කරන්නත් බැහැ. ඉතින් ඒක අර දෙපැත්තක් තියෙනවා. ඒක තමන් බලන්න ඕනේ තමන්ට මොකද්ද මේ purpose එක මොකද්ද fashion brand එකක් පටන් ගන්නෙ සල්ලි හම්බ කරන්නද නැත්නම් ඔයාගේ creative use මේ පැත්ත යම් කිසි vision එකක් තියනවාද මොකද්ද brand එකක් පටන් ගන්න කියන එක. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් ඒකට අනුව යම් කිසි course එකක් කරන්න. සමහර විට ඩිග්‍රී එකක් වෙන්න පුළුවන් සමහරට පොඩි courses තියෙනවා සමහර විට ටෙක්ස්ටයිල් පැත්තට relevant වෙන්න පුළුවන් ඒ යම් කිසි අදාළ එක්කෝ ඔයා ඩිසයිනර් කෙනෙක් එක්ක collaborate කරනවා නේද business පැත්තෙන් course එකක් කරන්න පුළුවන් ඒ පැත්තෙන් knowledge එක ගන්න පුළුවන් entrepreneurship පැත්තෙන් programs වලට involve වෙන්න පුළුවන් ඔයගේ දේවල් කරන්න පුළුවන් ඉතින් මම හිතන්නේ මම ආස නැහැ කියන්න ඩිග්‍රී එකක් ඕනෙමයි කියලා මම සාමාන්‍ය කියන්නේ ඩිසයිනර් කෙනෙක්ට ඩිග්‍රී එකක් ඕනෙමයි කියලා fashion brand එකක් කරන්න නමුත් ඩිග්‍රී එකක් කරොත් ඒ ඩිග්‍රී එකට වඩා වැදගත් වෙන්නේ ඩිග්‍රී එකේදී කාලය තුල ඉගෙන ගන්න ඒ එක්ස්පීරියන්ස් එක සහ මොකද ඩිසයිනර් කෙනෙකුත් ගොඩක් වෙලාට ප්‍රැක්ටිකල් නොලෙජ් එකක් හම්බ වෙනවා අපි අවුරුදු 4ක් ඉගෙන ගන්නනේ අවුරුදු 4 තුර ගොඩාක් ප්‍රැක්ටිකල් නොලෙජ් එකක් හම්බ වෙනවා ඒක හරි ඉම්පෝටන්ට් වෙනවා ඔයාගේ බිස්නස් එක හොඳට ෆයින් ටියුන් කරන්න ඉතින් ඩිග්‍රී එකක් කරන්න ඕනේ නැහැ ක්‍රියේටිව් කෙනෙක්ට මම හිතන්නේ ක්‍රියේටිව් වෙන්න ඩිසයින් කෝස් මුකුත් ඕනේ නැහැ නමුත් ඒක මාකට් එකට ගෙනියන්න ප්‍රොඩක්ට් ගෙනියන්න අර ඩිග්‍රී එක අර এডুকেෂන් ක්වොලිෆිකේෂන් එක මම හිතන්නේ ගොඩක් ඉම්පෝටන්ට් වෙනවා මේ දැන් කාලේ ගත්තොත්. තව තියෙනවා everyone is trying to start brands nowadays. How can we make our own identity? Good question. මම අහන ප්‍රශ්නයක් තමයි මට දුන්න නම් දැන් ආයි බ්‍රෑන්ඩ් එකක් ස්ටාර්ට් කරන්න මම කීයටවත් පටන් ගන්නෙ නැහැ. මොකද මේ ලෝකේ දැන් මම පටන් ගන්නකොට අර වීඩියෝ එකේම කියනවා මේ there's 150 billion clothes are made annually for 8 billion population right yani කොච්චරක් හදනවද ඇඳුම් නේ already talking about over production and then තව ගිහිල්ලා අලුත් brand එකක් පටන් ගන්න මම හිතන්නේ මේ ලෝකේ ඇති වෙන්න brands උත් තියෙනවා ඇති වෙන්න ඇඳුනුත් තියෙනවා if I was given a chance free මෙන්න සල්ලි brand එකක් පටන් ගන්න කියලා මම නම් දැන් පටන් ගන්නෙ නැහැ මම දැන් මේ පටන් ගත්ත බ්‍රෑන්ඩ් එක හින්දා කරගෙන යනවා මම නැත ඇත්තටම වෙන රසාවක් නැහැ කරන්න දැන් අවුරුදු 10ක් කරපු දෙයක් හින්දා නමුත් මම කියන්නේ ගොඩක් වෙලාවට පර්පස් එකක් තියෙන්න ඕනේ ඇයි ඔයා බ්‍රෑන්ඩ් එකක් ස්ටාර්ට් කරන්නේ කියන එක හැමෝම පටන් ගන්න පළියට බ්‍රෑන්ඩ් පටන් ගන්න එපා හැමෝම කියන විදිහට මේ entrepreneurship කියන එක හැමෝම entrepreneur කෙනෙකුත් නෙමෙයි මම නම් කියන්නේ මම entrepreneurship ඉගෙන ගත්තේ මේ කරන දේවල් වලින් කරගෙන යනකොට තමයි entrepreneur කෙනෙක් නැත්නම් entrepreneurship කියන එකත් හැමෝටම කරන්න පුළුවන් දෙයක් නෙමෙයි ඉතින් මේ දෙක මේක නැත්තම් පටන් ගන්න යන්න එපා. හරි. How to know and find your identities? Identity එක find කරලා දෙන්න මටවත් කාටවත් බෑ. ඒක identity එක හොයාගන්න ඕනේ තමන් හොයාගන්න ඕන දෙයක්. හැබැයි ඒක තමන්ට හොයාගන්න කරන්න පුළුවන් දේවල් කීපයක් තියෙනවා. තමන් පුළුවන් තරම් එක එක නිර්මාණ කරන්න ඕනේ. එක එක දේවල් වලට involve වෙන්න ඕනේ, volunteer කරන්න ඕනේ, experience කරන්න ඕනේ. එහෙම කරද්දි තමයි Tamanට තේරෙනවා මම මේකට කැමතියි කියලා. දැන් මම ඩිසයින් කරන්න මම ෆැෂන් කරන්න ඕනේ උනේ මම ඒකට ආසාවක් තිබ්බ හින්දා. හරි. මම අම්මලා තාත්තලාට කිව්වා. හරි මම මොරටුව try කරා මට හම්බුන්නේ නැහැ. A level වලින් පස්සේ ඊට පස්සේ මම ටික කාලයක් එක ගොඩක් ඔය ෆැෂන් එකේ වලට ගොඩාක් ඉන්වෝල්ව් වුණා. කේක කෝසස් කරා සිංහයකට ගියා තව ජිමී කියලා එකට ගියා. ඊට පස්සේ මම ෆිල්ම් එකක ආර්ට් ඩිපාර්ට්මන්ට් එකට ගියා. ඕක ගොඩාක් දේවල් එක්ස්පීරියන්ස් කරලා තමයි කරේ. හරි මම ඒක මේ කෑලිවලට තමයි මම ආස කියලා මම එන්ජොයි කරන්නේ ඒ ආස දේ තමන් ෆලෝ කරගෙන යනකොට තමයි තේරෙන්නේ එතන තමයි ඔයගේ ඩෙන්ටිටි එක තියෙන්නේ ඊට පස්සේ ෆැෂන් ඩිග්‍රී එකට ගියා ඒ ඩිග්‍රී එක ඇතුලේ මම නොදැනුවත්වම මම හැමදේම සස්ටේනබල් මම හැමදේම පරිසර හිතකාමී හැම ප්‍රොජෙක්ට් එකේම කොහේ හරි කෑල්ලක් පරිසර හිතකාමී ඒ මං ආස දේ අවුරුදු 4කින් පස්සේ මට තේරෙනවා ඒක තමයි මං ආස දේ ඒක තමයි මගේ ඩෙන්ටිටි එක අවුරුදු 10කට පස්සේ මම ජීවිතේට හිතුවේ නෑ මගේ වේස්ට් වලින් නිර්මාණ කරන එක මගේ රසාව වෙයි කියලා. නමුත් ඒක තමයි මගේ ඩෙන්ටිටි එක හැටියට මම බිල් කරලා තියෙන. ඒකට
ඇත්තටම ඒ අයිඩෙන්ටිටි එක බිල්ඩ් උනේ කරන දේවල් වලින් ජර්නි එකෙන් එක්ස්පීරියන්ස් එකෙන් මොනවද මං කරන ආසද කවදාවත් ආස නැති දේවල් කරන්න යන්න එපා. තමන් ආස වෙන දේවල් තමන් සැටිස්ෆයි වෙන දේවල් කරාම ඒක හොයාගන්න ලේසි. ඉතින් ඒ අයිඩෙන්ටිටි එක හොයාගන්න ඕනේ ඕගොල්ලෝ. කවුරු හරි කෙනෙක් දිහා බලලා අයිඩෙන්ටිටි එකක් හොයාගන්න බෑ. ඒතකොට ඒක දැන් ඔයා මන් දිහා බලලා අයිඩෙන්ටිටි එක හොයාගත්තොත් මගේ අයිඩෙන්ටිටි එක තමයි ඔයගොල්ලෝ කොපි වෙන්නේ. ඉතින් ඒකින්ද හැමතිස්සෙම බලන්න හරි යම් කිසි ඉන්ස්පයර් වෙලා ඒක තමන් කොහොමද දැන් මම කිව්වනම් මොකක් හරි ඔයා කොහොමද කරනකොට ඒක ඔයාගේ අතින් කරනකොට ඒක වෙනස් වෙයි. එතකොට ඔයා එන්ජොයි කරන්නේ වෙන දෙයක්. ඔයාගේ අයිඩෙන්ටිටි එක ඔයාගේ personality එක let your personality grow, right? දැන් මං උනත් සමහරලාට ගොඩක් වෙලාවට අපි එක එක ඇදිහා බලලා අඳුන් අඳින්න පුරුදුලා දෙනවා. නමුත් ඒ එහෙම නැතුව ගොඩක් ක්‍රියේටිව් let yourself be. තමන් වැලියු කරන දේවල් තියෙනවා. තමන් මේ වගේ දේවල් වලට ආසයි, මේ වගේ දේවල් කරනවා. ඉතින් ඒ සියලු දේ මේ ඩිසයිනර් කෙනෙක්ගේ අයිඩෙන්ටිටි එකක් බිල්ඩ් කරන්න මම හිතන්නේ මම පරිසරයට ආසයි කියන දේද, මම සත්තුන්ට ආදරේ කියන දේද, මම පොත් වලට වඩා මම පොත් කියවනවට වඩා මම ඉමේජස් එන්ජොයි කරනවා. that's my identity, right? මට සාමාන්‍ය අවුවේ හිටගෙන ඉන්න සෑහෙන අවුවක ඉන්න සෑහෙන ආස මට ඒ වෙලාවේ ක්‍රියේටිව් අයිඩියාස් එනවා. ඉතින් ඒ අයිඩෙන්ටිටිස් ඒක මට තිබ්බට වෙන අයට මට කියන්න බෑනේ අවුවේ හිටගෙන ඉන්න එතකොට වගේ අයිඩෙන්ටිටි එක එනවා කියලා. මම අවුවේ ඉන්නකොට මට මාර කාම් මං ඒකත් තේරුනේ සෑහෙන කාලයකට පස්සේ. නමුත් ඒ වෙලාවට එන අයිඩියාස් are different. So that's your identity, how you build your thing. So ඒක මම හිතන්නේ you have to do enjoy and find what you really like to do, then you will find some points that can be called your identity. ඒ ටික තමයි මේ chat එකේ වල තියෙන questions. වෙන මුකුත් තියෙනවද? නෑ මැඩම් අපිටත් ඒ ප්‍රශ්න ටික තමයි තියෙන්නේ. So, madam, I think it's time to finish the session. Yeah, so I'm extending my heartfelt gratitude to you, ma'am, for your enlightening session today and your expertise and insights. I think how it illuminated the part of all of us in the world of fashion. So, thank you so much, Ms. Lonali, for sharing your knowledge and passion with us. සෙෂන් එක ඉවර වෙන්න කලින් මට තව පොඩි announcement එකක් තියෙනවා. මම කලින් කිව්වා වගේ අපේ බීරළු workshop එක ගැන. ඉතින් බීරළු workshop එක අපි En Vogue එක හරහා පවත්වනවා Nifty Looms එක්ක එකතු වෙලා මිසිස් චලා ඉදිරිසිංහ විසින් පවත්වන්නේ මේක ඔක්තෝබර් 15 සහ 22 කියන දවස් දෙකේ උදේ 9 ඉඳලා දවල් 1 වෙනකන් ඔයගොල්ලන්ට මේ වර්ක්ෂොප් එක තියෙනවා පත්තර මුල්ලේ National Craft Council එකේ. ඉතින් සීමා සහිත ටිකට් ප්‍රමාණයක් තමයි තියෙන්නේ. ඒක නිසා ඉක්මනටම ටිකට් මිලදී ගන්න. ටිකට් එකක මිල රුපියල් 6000යි. හැබැයි ඔයගොල්ලෝ ඔක්තෝබර් 10 වෙනිදාට කලින් ටිකට් එකක් මිලදී ගන්නවා නම් රුපියල් 5000යි ටිකට් එකේ මිල. අපි ඔයගොල්ලන්ට අවශ්‍ය අමුද්‍රව්‍ය ඒ වගේම ආහාර පාන සියල්ල සපයනවා. ඒක නිසා තමන්ට ස්වයං රැකියාවක් විදිහට එහෙම නැත්නම් තමන් කැමති නම් විනෝදාංශයක් විදිහට කරන්න කැමති නම් බීරළු වර්ක්ෂොප් එකට එකතු වෙන්න පුළුවන් අපිත් එක්ක. සහ තවත් ඉදිරියේ අපේ පවත්වන්න නියමිතව තිබෙන සෙෂන් එක එකතු වෙන්න කියලා මම ඔයගොල්ලෝ හැමෝටම ආරාධනා කරනවා. So thank you Mrs. Lonali again for your amazing session and thank you guys for joining with us today and have a nice day. Thank you.